හරි මේ මම ඊයේ නවත්තද්දී එක ප්‍රශ්නයක් අත්හැරලා ගිහිල්ලා තියෙනනේ. හරි මම ඒකත් කරලා ඊටු ටික පටන් ගන්නවා. හරි. එතකොට 15 වෙනි ඇතැරි රක්ෂණය ප්‍රධාන මූලධර්මයක් නොවන්නේ. රක්ෂණයේ මූලධර්ම හතරක් තියෙනවා. දැන් මම දාලා තියෙන්නේ ඒ හතර ඇරෙන්න වෙන ප්‍රධාන මූලධර්ම නැහැනේ. තව එක කොටසක අණු දෙකක් තියෙනවා. ඒ දෙකත් ඇරෙන්න ඒ දෙක ප්‍රධාන දෙකක් නෙවෙයිනේ. එතකොට ප්‍රධාන හතරයි තියෙන්නේ. මොනවයි? හිමිකම, අනිත් එක උපරිම විශ්වාසය, අනිත් එක හානිපූර්ණය, අනිත් එක ආසන්නම හේතුව. ඔන්න ඕ හතරනේ රක්ෂණය ප්‍රධාන මූලධර්ම වෙන්නේ. එතකොට දැන් මේ හිමිකම කියන්නේ මොකද්ද? හිමිකමක් කියන්නේ ඔක ඇතුලේ තියෙන මෙන්න මේකනේ. යම් විෂය වස්තුවක් පැවතීමෙන් ආර්ථිකයම වාසියකොත්. විෂය වස්තුවක් තියෙනකොට ආර්ථිකයම වාසියකොත්. අන්න ඒ විෂය වස්තුව නැති වුණාම හරි අහිමි වුණාම ආර්ථිකයම අවාසියකොත් ඇතිවන තත්වයක් තමයි රක්ෂණ හිමිකම කියන්නේ. ඒ කියන්නේ හිතන්නකෝ ඔයාට යම් කඩයක් තියෙනවා. අන්න ඒ ඔයාගේ කඩේ ඔයා කුලියට දීලා තියෙන්නේ. අන්න ඒ කුලියට දුන්න හින්දා ඔයාට කුලී ආදායමක් මාසපතා හම්බෙනවනේ. අන්න ඒ විෂය වස්තුව තියෙන නිසා ඔයාට ආර්ථික වාසියක් ඇති වෙලා තියෙනවා. මොකද කුලී ආදායමක් ඔයාට හම්බෙනවා. හිතන්නකෝ ගම් වතුරක් හරි මොකක් හරි දෙයක් වෙලා ඕ ගොඩනැගිල්ල විනාශ වෙනවයි කියලා. අන්න ඒ ගොඩනැගිල්ල විනාශ වුණාට පස්සේ ඔයාට අර කලින් හම්බෙච්ච කුලී ආදායම ආයෙ හම්බෙන්නේ නැහැනේ. අන්න එතකොට ඔයාට ඒ විෂය වස්තුව නැතිවීම නිසා ආර්ථිකයම අවාසියක් ඇති වුණා. මොකද කලින් කුලී ආදායමක් ලබලා ඔයා සැපට හිටියට ඔයා ඕක විනාශ වුණාට පස්සේ ඔයාට කුලී ආදායමක් හම්බෙන්නේ නැහැනේ. අන්න ඒක තමයි රක්ෂණ හිමිකම කියන්නේ. එතකොට රක්ෂණ හිමිකමට උදාහරණ තමයි මොකද්ද? බිරිඳට ස්වාමියාත් ස්වාමියාට තව බිරිඳත් රක්ෂණය කිරීමට ඇති හිමිකම. හරි. මොකක් හරි හිමිකමක් තියෙන ගොඩනැගිල්ල. හිතන්නකෝ වෙලෙන්ද එයාට යම් කඩයක් තියෙනවා කියලා. අන්න ඒ කඩේද එයාට රක්ෂණය කරන්න පුළුවන්. ඔන්න ඕක තමයි රක්ෂණයට හිමිකමට උදාහරණ වෙන්නේ. එතකොට දැන් පළවෙනි එක හරිනේ. රක්ෂණ මූලධර්මයේ පළවෙනි එක හරි. අර නිර්වචනේ මොකක් හරි ඩවුට් එකක් තිබ්බනම් දැන් ඒකත් හරිනේ ඔයාට. එතකොට දෙවෙනි එක තමයි උපරිම විශ්වාසය. ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. දැන් ඔයා රක්ෂණයකට යනවනේ. දෙපාර්ශ්වයක් ඉන්නවනේ උතන. එක්කෙනෙක් රක්ෂකයා අනිත් එක්කෙනා රක්ෂිතයා. හරි. එතකොට රක්ෂණ ගිවිසුමක් ඇති වෙනකොට ඕගොල්ලෝ අතර තොරතුරු උපරිම සද්භාවයෙන් කියන්නේ උපරිම සද්භාවයෙන් කියලා කියන්නේ මේ කිසිම හැඟීමක් නැතුව තොරතුරු වසන් කරන්නේ නැතුව තොරතුරු ඉදිරිපත් කරන්න ඕන. එතකොට දැන් මේ උපරිම විශ්වාසයත් කඩවන අවස්ථා හතරක් තියෙනවා. මේ යටින් දාලා තියෙන මේ අවස්ථා හතර. මොකද්ද? තොරතුරු වසන් කිරීම. දැන් මෙයා ඉදිරිපත් කරන තොරතුරු ඉදිරිපත් කරන්නේ නැහැ. සමහර තොරතුරු මෙයා වසන් කරනවා. හිතාමතා තොරතුරු ඉදිරිපත් කරන්නේ නැහැ. අන්න ඒක තමයි එතන කරන්නේ. ඊළඟ එක තමයි තොරතුරු ඉදිරිපත් නොකිරීම. මෙයා යම් කෙනෙක් ඉන්නවා තොරතුරු ඉදිරිපත් කරන්නේ නැහැ. හැබැයි එයා ඒ නොදැනුවත්කමින් තමයි ඒ දේ කරන්නේ. හිතාමතා නෙමෙයි. හරි? මෙන්න මේක තමයි හිතාමතා කරන්නේ. ඊළඟ එක තමයි වංචා සහගත දුර්නිරූපණය. ඒ කියන්නේ මේ වගේ දෙයක්. එයා වැරදි තොරතුරු ඉදිරිපත් කරනවා. නැති දෙයක් මවාපාල වගේ පෙන්නනවා. අන්න ඒක තමයි වංචා සහගත දුර්නිරූපණය කියන්නේ. අහිංසක දුර්නිරූපණය. අහිංසක දුර්නිරූපණයක් කියලා කියන්නේ හිතාමතා නෙමෙයි කරන්නේ. එයාගේ නොදැනුවත්කමක් නිසා තමයි මේ දේ වෙන්නේ. එතකොට උපරිම විශ්වාසය කඩවන අවස්ථා හතර තමයි මේ තියෙන්නේ. ඊළඟ එක මොකද්ද? රක්ෂණ මූලධර්මයේ තුන්වෙනි එක තමයි හානිපූර්ණය. මේකේ විශේෂත්වයක් තියෙනවා. මෙන්න මේ ලක්ෂණය. මේක මේ මූලධර්මය ජීවිත රක්ෂණයට අදාළ නැහැ. හරි? මොකද හානිපූර්ණයක් කරන්න බැහැනේ ජීවිතය. තේරුණාද? දැන් මේ හානිපූර්ණය යථා තත්ත්වයට පත් කරන යම් දේපලකට හානියක් වුණාම ඒ දේපල යථා තත්ත්වයට පත් කරනවා. එතකොට හානිපූර්ණය ඇතුලේ කොටස් දෙකක් තියෙනවා. එකක් දායකත්වය අනිත් එක ආදේශනය. දායකත්වය කියලා කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හිතන්නකෝ ඔයාට අර ගොඩනැගිල්ල තියෙනවනේ. අන්න ඔයාගේ ඒ ගොඩනැගිල්ල නෑ. ඔව්. ඔයාගේ ගොඩනැගිල්ල රක්ෂණ සමාගම් හතරක ඔයා රක්ෂණය කරලා තියෙනවා. මොකක් හරි හානියක් වුණොත් වන්දි ගන්න බලාපොරොත්තු වෙන. හරි. එතකොට ඔයාගේ ගොඩනැගිල්ලට යම් හානියක් වෙනවා. එහෙම හානියක් වුණාම ඒ රක්ෂණ සමාගම් හතරෙන් එකක් විතරක් නෙමෙයි ඔයාට වන්දි ගෙවන්නේ. හතරම වන්දි ගෙවනවා. හැබැයි හතරම වන්දි ගෙවන්නේ යම් අනුපාතයක් යටතේ.
ඒ කියන්නේ රුපියල් ලක්ෂයක හානියක් වුණයි කියලා හිතන්නකෝ. ඔයාට ඒ ලක්ෂය ලැබෙන්නේ ඒ ආයතන හතර යම් අනුපාතයක් යටතේ. හිතන්න 100ට 25ක අනුපාතයක් යටතේ රක්ෂණ සමාගම් හතරම ඔයාට වන්දි ගෙවනවා. අන්න එහෙම තමයි ආදේශනයේ දායකත්වයේ තියෙන්නේ. ආදේශනය කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. හිතන්නකෝ ඔයාගේ වාහනේ තියෙනවනේ. ඔයාගේ වාහනේ ඇක්සිඩන්ට් එකක් වෙලා සයිඩ් කන්නඩිය කැඩෙනවා. එතකොට ඔයාගේ ඒ සයිඩ් කන්නඩිය එයාලා දාලා දෙනවා. මොකක් හරි තව ඩැමේජ් එකක් වෙනවා. ඒ දේවල් හදලා දෙනවා. හැබැයි ඒ දේවල් හදලා දුන්නට පස්සේ රක්ෂණ සමාගම විසින් ඔයාට අර ඩැමේජ් වෙච්ච ඒවා ආයෙ ඔයාට ලබා දෙන්නේ නැහැ. ඒවා එයාලා අරගෙන යනවා. ඇයි අරන් යන්නේ? එයාලා වන්දියට අදාලා වන්දිත් ගෙවලා ඒකත් හදලා එක්ක වන්දි ගෙවනවා නැත්නම් හදලා දෙනවා. ඒ දේ කළා ඔයාට අර මේ සයිඩ් කන්නඩිය අර පොඩි ඩැමේජ් එකක් වුණා කියලා හිතන්නකෝ. ඒවා ආයෙ ඔයාට දෙන්නේ නැහැ. ඔයාට අමතර ප්‍රතිලාභයක් ලබා ගන්න රක්ෂණ සමාගම කිසිසේත්ම කටයුතු කරන්නේ නැහැ. එහෙම වෙන්න දෙන්නෙත් නැහැ. අන්න ඒක තමයි ආදේශනය කියලා කියන්නේ. ඔන්න ඔය දෙක කෝටික තමයි මේවා ඇතුලේ තියෙන්නේ. අන්තිම එක තමයි ආසන්නම හේතුව. ආසන්නම හේතුවක් කියලා කියන්නේ මේ වගේ දෙයක්. යම් වන්දියක් ගෙවනකොට රක්ෂණ සමාගම් බලනවා. ඔයා රක්ෂණය කරලා තියෙන්නේ මොකක් සඳහාද? ඔයා හිතන්නකෝ ඔයා ගින්නක් සඳහා රක්ෂණය කරලා තියෙද්දි ගම් වතුරක් ඇවිල්ලා ඒ ගොඩනැගිල්ල විනාශ වුණොත් ඔයාට රක්ෂණ වන්දිය හම්බෙන්නේ නැහැනේ. ආසන්නම හේතුව තියෙනවා. ඔන්න ඕ ටික තමයි රක්ෂණ මූලධර්මයේ ප්‍රධාන ලක්ෂණ හතර තියෙන්නේ. මූලධර්ම හතර. එතකොට දැන් ප්‍රධාන එකක් නොවන්නේනේ. රක්ෂණ හිමිකම වැරදීනේ. හානි පූර්ණය නෑ. ආසන්නම හේතුව උපරිම විශ්වාසය ආදේශනය. ආදේශනය කියලා කියන්නේ මෙන්න මේකනේ. ඒක ප්‍රධාන මූල ධර්මයක් නෙවෙයිනේ. එතකොට උත්තරේ වෙන්නේ 5. හරි? 15ට 5. මේක ලියා ගන්න. හරිනේ. ඊළඟ එක 18. පහත දැක්වෙන යුරෝපා සංගමයට අයත් සමාජික රටවල් අතරින් යුරෝ මුදල් ලේඛකය භාවිතා නොකරන රට වනුයේ රටවල් 5ක් දීලා තියෙනවා. එතකොට ස්පාඤ්ඤය, ස්වීඩනය, ඔස්ට්‍රියාව, සයිප්‍රස්, ජර්මනිය. මෙතන යූරෝ පාවිච්චි කරන්නේ නැත්තේ ස්වීඩනය. හරි? ස්වීඩනය යූරෝ පාවිච්චි කරන්නේ නැහැ. ඒ වගේම බ්‍රිතාන්‍යත් යූරෝ පාවිච්චි කරන්නේ නැහැ. එතකොට 18ට උත්තරේ වෙන්නේ 2. 19. ඒක හරිනේ. ඊළඟ එක නැවත ඉදිරිපත් කළ හැකි චෙක්පත් අඟුරු වීමක් විය හැකි අවස්ථාවක් වන්නේ. චෙක්පත් අඟුරු වීම වලින් නැවත ඉදිරිපත් කළ හැකි චෙක්පත් අඟුරු වීම තියෙනවා. නැවත ඉදිරිපත් කළ නොහැකි චෙක්පත් අඟුරු වීම කියලා දෙකක් තියෙනවා. හරි? කොටස් දෙකක් තියෙනවා. එතකොට මෙතනින් අහන්නේ නැවත ඉදිරිපත් කළ හැකි චෙක්පත් අඟුරු වීමක් විය හැක්කේ කියලා. හරි? මම ඒක ඔයාලට දෙපැත්තට දාලා පෙන්නන්නම්. හරිනේ? දැන් මෙතන තියෙන්නේ නැවත ඉදිරිපත් කළ හැකි චෙක්පත් අඟුරු වීමයි නැවත ඉදිරිපත් කළ නොහැකි චෙක්පත් අඟුරු වීමයි. දැන් චෙක්පත් අඟුරු වීමක් කියන්නේ මොකක්ද? චෙක්පත් අඟුරු වීමක් කියලා කියන්නේ ඔයා ගාව තියෙනවා චෙක්පතක්. ඔන්න ඕ චෙක්පත ඔයා ගිහිල්ලා බැංකුවට ඉදිරිපත් කරනවා. එහෙම බැංකුවට ඉදිරිපත් කරාට පස්සේ බැංකුව විසින් ඔයාට ඒ චෙක්පත සඳහා මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කරනෝනේ. අන්න එතකොට ඒක තමයි චෙක්පත් අඟුරු වීමක් කියලා කියන්නේ. චෙක්පතකට සරලවම කිව්වොත් චෙක්පතකට මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කිරීම. එතකොට ඔහොම චෙක්පතක් මුදල් ගෙවීම ප්‍රතික්ෂේප කරන එක නැවත ඉදිරිපත් කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. නැවත ඉදිරිපත් කළ නොහැකි අවස්ථාවක් තියෙනවා. එතකොට නැවත ඉදිරිපත් කළ හැකි අවස්ථාවක් තමයි බැරපත තහවුරු නොවීම. හරි? එතකොට දෙවෙනි එක තමයි ආදායකයාගේ පිටසන අවශ්‍ය වීම. එයා පිටසන දාලා නැහැ. ඊට පස්සේ තුන්වෙනි එක තමයි ආදායකයාගේ පිටසන අවිධිමත් වීම. නැත්තම් අපැහැදිලි වීම. හරි? ඊට පස්සේ අර මුදල් මාර්ගස්ථයි. එහෙනම් මුදල් ගෙවන එක තාම ඇවිල්ලා නැහැ මුදල් ගෙවන්න යාට. ඊළඟ එක මතදාතම යෙදූ චෙක්පතකි. ඒ කියලා කියන්නේ එයා චෙක්පතකට මුදල් ලැබෙන්න කලින් චෙක්පත බැංකුවට ඉදිරිපත් කළා. චෙක්පතට මුදල් ලැබෙන තියෙන තවත් දවස් 10කින් වගේ. අන්න ඒක තමයි මතදාතම යෙදූ චෙක්පතක් කියන්නේ. ඊට පස්සේ නැවත ඉදිරිපත් කළ නොහැකි අඟුරු වීම තියෙනවා. එකක් තමයි පළවෙනි එක අනකරු විමසනු. හරි? දෙවෙනි එක තමයි
අගය දැන් ඔය චෙක්පතේ අපි අගය අකුරෙනොල් ලියනවා. කියන්නේ වටිනාකම අකුරෙනොල් ලියනවා. ඉලක්කමෙත් ලියනවනේ. අන්න ඒක අසමාන වුණාම ආයේ ඉදිරිපත් කරන්න බෑ. තුන්වෙනි එක තමයි කල්ලිකුත් වූ චෙක්පතක් වීම. චෙක්පතකට කල්ලිකුත් වෙන්න කාලයක් තියෙනවනේ. ඔන්න ඔය දිනේ පැන්නට පස්සේ ඉදිරිපත් කරනවා. එහෙම වුණාම ආයෙ ඉදිරිපත් කරන්න බෑනේ කොහොමද? ඊට පස්සේ අනකරුගේ ආදේශන අස්සන වෙනස් වීම. දැන් මෙහෙම නැවත ඉදිරිපත් කර නොහැකි හේකට මේක වැටෙන්නේ චෙක්පතේ දැඩි ආරක්ෂාව සඳහානේ. හරි. ඊළඟ එක උසාවි නියෝගයකින් ගෙවීම නතර කර තිබීම. හරිනේ. එතකොට මේ ටිකනේ දැන් එන්නේ. එතකොට දැන් මෙතනින් අහලා තිබ්බේ නැවත ඉදිරිපත් කළ හැකි චෙක්පත් අගොරුවීමක් විය හැක්කේ. මෙන්න මේ පැත්තෙන් එකක් නේ අහන්නේ. එතකොට බැරපතක් තහවුරු කර නොමැත. මේ උත්තරේ 1නේ එතකොට. එතකොට 19ට උත්තරේ 1. අනිත් ඒවාත් බලමු. චෙක්පත අසම්පූර්ණ. හරි. ඊට පස්සේ චෙක්පත අසම්පූර්ණ වුණාම ආයේ නැවත ඉදිරිපත් කරන්න බැහැනේ. වළංගු කාලය ඉක්ුත් විය. කල් නිකුත් වෙලා. අනකරු විමසනු. අනකරුගේ ආත්සන ආදර්ශයට වෙනස් වීම. කියන්නේ ගැලපෙන්නේ නැහැ. හරි. එතකොට 19ට 1. ඊළඟ එක ස්වයංක්‍රීය බැංකු 20 වෙනි එක ස්වයංක්‍රීය බැංකු සේවා නිසා ගනුදෙනුකරුවන්ට අත්වන වාසියක් නොවන්නේ. කියන්නේ ගනුදෙනුකරුවන්ට අත්වන අවාසියක් ගැන නෙමෙයි අහන්නේ. දැන් ස්වයංක්‍රීය බැංකු සේවාව නිසා ගනුදෙනුකරුවන්ට අත්වන වාසියක් තියෙනවා, බැංකුවට අත්වන වාසියක් තියෙනවා. ගනුදෙනුකරුවන්ට අත්වන අවාසියක් තියෙනවා. ඊට පස්සේ බැංකුවකට අත්වන අවාසියක් තියෙනවා. මම ඕක ටික දාලා පැහැදිලි කරන්නම් ඔයාලට. හරිනේ. දැන් මේ ටික තමයි ස්වයංක්‍රීය බැංකු සේවාවක් නිසා ගනුදෙනුකරුවන්ට අත්වන වාසි අවාසි බැංකුවකට අත්වන වාසි අවාසි තියෙන්නේ. මුලින්ම කියන්නකෝ ස්වයංක්‍රීය බැංකු සේවාවක් කියන්නේ මොකක්ද? නමේම තියෙනවනේ. ස්වයංක්‍රීයම සිදු වෙනවා කියන එකනේ උතන කියන්නේ. ඒ කියන්නේ ස්වයංක්‍රීයම දවසේ පැය 24 පුරාම සතිය පුරාම පැය 24ම සතිය පුරාම නම තාක්ෂණය භාවිතා කරමින් යන්ත්‍ර සූත්‍ර හරහා සිදුවන දෙයක් නෙමේක. පුද්ගල මැදිහත් වීමක් නෑ. හරි. ඔන්න ඕක තමයි ස්වයංක්‍රීය බැංකු සේවාවක් කියලා කියන්නේ. උදාහරණයක් කිව්වොත් අර ඔයාලා පාවිච්චි කරන ATM යන්ත්‍ර, CDM යන්ත්‍ර ඔන්න ඕවනේ. එතකොට දැන් ඔව පාවිච්චි කරද්දී ගනුදෙනුකරුවන්ටයි බැංකුවකටයි වාසි අවාසි හැමදේම ඇති වෙනවා. ගනුදෙනුකරුවන්ට අත්වන වාසි තමයි ATM කාඩ් මගින් මුදල් ලබාගත හැකිවීම. එතකොට මෙයාලගේ ගනුදෙනු ඒ වගේම වේගවත් පහසුයිනේ. ස්වයංක්‍රීය බැංකු සේවාවක් කරහා කරද්දී ගියා ගත්ත ආවනේ. පැය 24 පුරාම දවස් 7ම ක්‍රියාත්මක වන සේවාවක් තිබීම. ඒක යාලට වාසියන්නේ. ගිණුමේ ශේෂය දැනගන්න පුළුවන්. ගිණුමකින් ගිණුමකට මුදල් මාරු කිරීමේ පහසුව ලැබෙනවා. හරිනේ. ඔන්න ඕ ටික තමයි ගනුදෙනුකරුවන්ගේ වාසි වෙන්නේ. අවාසි ගත්තට පස්සේ තාක්ෂණික දෝෂ හට ගන්නවා. යන්ත්‍රයක් ගත්තාම ඒක එකම විදියට තියෙන්නේ නැහැනේ හැමදාම. තේරුණාද? ඊළඟ එක තමයි ආරක්ෂාව පිළිබඳ ගැටලු. ඒ කියන්නේ අපේ සල්ලි වල අපිට තියෙන ආරක්ෂාව සම්බන්ධ ගැටලු ඇති වෙනවා. යන්ත්‍ර සූත්‍ර හරහා ගනුදෙනු කරද්දී. හරි. ඊළඟ එක තමයි පුද්ගල සම්බන්ධතා අඩුවීම. යන්ත්‍රයක් කරහානේ අපි මේ ගනුදෙනුව කරන්නේ. එතකොට පුද්ගල මැදිහත් වීමක් නැහැ. හරි. විශාල මුදල් ගනුදෙනු කළ නොහැකි වීම. ඔයා දන්නවා ATM යන්ත්‍රයක් මගින් ගන්න පුළුවන් මුදල් ලිමිට් එකක් තියෙනවා. ඒ වගේම මුදල් දාන්න පුළුවන් ලිමිට් එකකුත් තියෙනවානේ ATM යන්ත්‍රයක් මගින්. ඊළඟට බැංකුවකට අත්වන වාසි අවාසි. බැංකුවකට අත්වන වාසි තමයි කාර්ය මණ්ඩලය අඩු කරගන්න පුළුවන්. යන්ත්‍ර සූත්‍ර පවතිනකොට ඕක තියෙනකොට ස්වයංක්‍රීය බැංකු සේවාව තියෙනකොට කාර්ය මණ්ඩලයට අඩු කරගන්න පුළුවන්. කාර්ය මණ්ඩලය අඩු කරගත්තයි කියලා කියන්නේ එයාලා දරන පිරිවැයද අඩු කරගන්නවා. වියදම් අඩුයි. ඊළඟට ඔය වියදම අඩුයි කියලා කියන්නේ එයාලා උපයන ලාභයද ඒ වගේ වැඩි කරනවා. මොකද සාමාන්‍යයෙන් වැටුප් ගෙවන ඕ දේවල් අඩු වෙලා යනවනේ. ඊළඟ එක තමයි ගනුදෙනුකරුවන් තෘප්තිමත් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් පාරිභෝගිකයන් තෘප්තිමත් කරනවා කියලා කියන්නේ ඒ ආයතනයේ හොඳ තත්ත්වයක්නේ. එතකොට හොඳ තත්ත්වයන්නේ ආයතනයට උදා වෙන්නේ. එතකොට ඒ ආයතනයේ ලාභය ඉහළ යනවා ඒ වගේම. ඊළඟ එක තමයි එයාලගේ ගනුදෙනු වේගවත්. මොකද පැය 24 පුරාම මේක ක්‍රියාත්මක වෙනවා. ඒ වගේම ගනුදෙනු ඉතා වේගවත්ව සිද්ධත් වෙනවා. හරි. ඊළඟ එක තමයි අවාසි. අවාසි ගත්තට පස්සේ තාක්ෂණික දෝෂ හට ගන්නවා. මොකද යන්ත්‍රයක් ගත්තාම ඒක හැමදාම එකම විදියට තියෙන්නේ නැහනේ. යම් යම් ගැටලුකාරී තත්ත්වයක් තියෙනවා.
ඔන්න ඔය තාක්ෂණික දෝෂ හටගත්තට පස්සේ පාරිභෝගිකය ඇවිල්ලා ගනුදෙනුකරුවන් ඇවිල්ලා පැමිණිලි කරනවා. පැමිණිලි ඉහළ යනවා. මොකද යන්ත්‍ර සූත්‍ර එන්න අඩාල වෙනකොට ගනුදෙනුකරුවන්ගේ එල්ල වෙන පැමිණිලි වැඩියිනේ. හරි. ඊළඟ එක තමයි පුහුණු කාර්ය මණ්ඩලයක් නොමැතිවීම. හරි අඩුවීම හරි. කාර්ය මණ්ඩලය අපි දැන් අඩු කරානේ යම් මට්ටමකට. එතකොට අපේ හිටපු පුහුණු කාර්ය මණ්ඩලය නැති වෙන්න පුළුවන්. නැත්තම් අඩු වෙන්න පුළුවන්. ඔන්න ඕක තමයි වාසි අවාසි. හරි. එතකොට මෙතන අහන්නේ ස්වයංක්‍රීය බැංකු සේවාවක් නිසා ගනුදෙනුකරුවන්ට අත්වන වාසියක් නොවන්නේ කියලානේ. එතකොට මේ වාසිවල කියන්නේ ගනුදෙනුකරුවන්ට අත්වන වාසියක් නොවන්නේ. මෙන්න මේකට අයත් නොවන ඒවානේ අහන්නේ. එතකොට බලමු. ගිණුමකින් ගිණුමට මුදල් මාරු කිරීම. ඒක ගනුදෙනුකරුවන්ගේ වාසියක්නේ. බිල්පතකින් ගෙවීමක් කිරීම. ඒකත් ගනුදෙනුකරුවන්ගේ වාසියක්නේ. ගිණුමේ ශේෂය දැනගැනීමට හැකිවීම. ඒකත් ගනුදෙනුකරුවන්ගේ වාසියක්. කාර්ය මණ්ඩලය අඩු කරගත හැකිවීම. ඒක වැරදිනේ. කාර්ය මණ්ඩලය අඩු කරගත හැකිවීම කියලා කියන්නේ ගනුදෙනුකරුවන්ගේ වාසියක් නෙවෙයිනේ. ඒක බැංකුවේ වාසියක්නේ. අන්න එතකොට ඒ උත්තරේ වැරදිනේ. එහෙනම් 20ට උත්තරේ වෙන්නේ 4. හරි. දැන් ස්වයංක්‍රීය බැංකු සේවාවක් කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. එක්සැම්පල් එකක් පෙන්නුවා. ගනුදෙනුකරුවන්ගේ වාසි පෙන්නුවා, අවාසි පෙන්නුවා, බැංකුවක වාසි පෙන්නුවා, අවාසි පෙන්නුවා. ඔයා මේ ටික දැනගෙන ඉන්න එක හොඳයි. හරි. සාමාන්‍යයෙන් මේක සෙකන්ඩ් පාර්ට් එකකටත් එහෙම අහන්න පුළුවන්. හරි. මේ ටික දාගන්න. හරිනේ. 21. ගනුදෙනුවට අදාළ ගැනුම්කරු හා විකුණුම්කරු සම්මුඛ කරමින් ගනුදෙනුව සිදුවීමට අවශ්‍ය තොරතුරු සපයලා ගාස්තුවක් අය කරගන්න නියෝජිතයනේ අහන්නේ. මේ නියෝජිතයා සෙට් එකකින් එක්කෙනෙක් ගැන අහන්නේ. මුලින්ම නියෝජිතයෙක් කියන්නේ මොකද්ද? නියෝජිතයෙක් කියලා කියන්නේ මේ වගේ දෙයක්නේ. ප්‍රධානියා වෙනුවෙන් කටයුතු කරන. හරි ප්‍රධානියා වෙනුවෙන් හරි පෙනී සිටින ඔහු වෙනුවෙන් ගිවිසුම් වලට එළඹෙන. ප්‍රධානියා වෙනුවෙන් පෙනී සිටින ඔහු වෙනුවෙන් ගිවිසුම් වලට එළඹෙන ප්‍රධානියා පවරන කාර්යයන් ඉටු කරන සහ එම කාර්යයන් ඉටු කරලා ඒ වෙනුවෙන් යම් කොමිස් මුදලක් අපේක්ෂා කරන. එහෙම එක්කෙනෙක් නියෝජිතයෙක් කියන්නේ. එතකොට ඔන්න නිර්වචනය ඇතුළෙම නියෝජිතයාගේ ලක්ෂණක් තියෙනවා. ඔය නිර්වචනය ලියා ගන්න. හරි. අරගෙන නිර්වචනය මොකද්ද? ප්‍රධානියා වෙනුවෙන් පෙනී සිටින ප්‍රධානියා විසින් පවරන යම් කාර්යයක් ඉටු කරන ඔහු වෙනුවෙන් ගිවිසුම් වලට එළඹෙන සහ ඒ වෙනුවෙන් යම් කොමිස් මුදලක් අපේක්ෂා කරන පුද්ගලයා තමයි නියෝජිතයා කියන්නේ. එතකොට ඔය නියෝජිතයාගේ ලක්ෂණ ඇහුවට පස්සේ ඔන්න නිර්වචනය පුළුවන් නම් ඔයාට ඔය ලක්ෂණත් පුළුවන්නේ. ලේසියිනේ. පළවෙනි එක මොකද්ද? ප්‍රධානියා වෙනුවෙන් පෙනී සිටීම. පළවෙනි ලක්ෂණය ඕකනේ. ඒ කියන්නේ නිර්වචනය තිබ්බේ. දෙවෙනි එක තමයි ප්‍රධානියා වෙනුවෙන් ගිවිසුම් වලට එළඹීම. හරි. දෙවෙනි එකත් ඕකනේ. ඊට පස්සේ ප්‍රධානියා පවරන යම් කාර්යයක් ඉටු කිරීම. ඕකනේ තුන්වෙනි ලක්ෂණය. ඒ වගේම කාර්යයන් ඉටු කිරීමේදී යම් කොමිස් මුදලක් ලබා ගැනීම. ඕ නිර්වචනය ඇතුළේ තමයි ඔය ලක්ෂණ ටික තියෙන්නේ. ඔන්න ඕ ටිකනේ. ඒ ටික ලියා ගන්න. හරි. එතකොට සාමාන්‍යයෙන් නියෝජිතයෙක් යොදාගන්නේ ඇයි? සාමාන්‍යයෙන් ප්‍රධානී නියෝජිතයෙක් පාවිච්චි කරන්නේ එක පළවෙනි එක මේ ලෝකේ ගොඩක් අය කාර්යබහුලයිනේ. ඔන්න ඔහම කාර්යබහුල වුණාම එයාට වැඩ කරගන්න අමාරුයිනේ. අන්නේ අමාරු වැඩක් පහසුවෙන් කරගන්න එයාලා නියෝජිතයන් පාවිච්චි කරනවා. හරි. අන්න ඒක තමයි පළවෙනි එක. කාර්යබහුල පුද්ගලයන්ගේ වැඩ කටයුතු පහසු කිරීම සඳහා. දෙවෙනි එක මොකද්ද? දෙවෙනි එක තමයි මේ ලෝකේ මිනිස්සු හැමදේම දන්නේ නැහැ. තමන් අදක්ෂ කාර්යනුත් තියෙනවානේ. අන්න ඒ තමන් අදක්ෂ කාර්ය කර ගැනීම සඳහාද නියෝජිතයන් භාවිතා කරනවා. හරි. තුන්වෙනි එක තමයි සාමාන්‍යයෙන් තමන් කාර්යයකට දක්ෂ වුණත් සම්ප්‍රදායිකව නියෝජිතයන් පාවිච්චි කරනවා. ඔය වතු බංගලාවල එහෙම කරන්නේ. අන්න ඒ වගේ දේ. ඔන්න ඕ තුන තමයි නියෝජිතයන් පාවිච්චි කරන්න හේතුව. එතකොට දැන් මෙතන ඕනේ නියෝජිතයන් වර්ග ටිකනේ. එතකොට නියෝජිතයන් වර්ග සෙට් එකක් ඉන්නවා. මොනවද? කොමිස් නියෝජිතයා ඉන්නවා, කැපකරු නියෝජිතයා ඉන්නවා, සාධ්‍යකයා ඉන්නවා. ඔන්න ඔය වගේ නියෝජිතයන් ටික දෙනෙක් ඉන්නවනේ. එතකොට ඔය නියෝජිතයන් ඇතුලේ නියෝජිතයන් කරන්නේ මොනවද කියලා තියෙනවා. එතකොට එයාලා අපේක්ෂා කරන්නේ මොනවද? කොමිස් නියෝජිතයා කොමිස් මුදලක් නම්, සාධ්‍යකයා සාධ්‍ය ගාස්තුවක් නම්, තරවකරු තරව ගාස්තුවක් වගේ ඔන්න ඔහම අපේක්ෂා කරන සෙට් එකකුත් තියෙනවා ගාස්තු. මම ඕ ටික දාලා ඔයාලට පැහැදිලි කරන්න. හරිනේ. මේ ඉන්නේ නියෝජිතයන් වර්ග. තව ටිකක් තියෙනවා. හරි.
එතකොට මුලින්ම ඉන්නේ කොමිස් නියෝජිතයා. කොමිස් නියෝජිතයා කියන්නේ මේ වගේ එක්කෙනෙක්. ප්‍රධානියා වෙනුවෙන් කටයුතු කරන්නේ. දැන් මේ හැමෝම කොහොමද මුලින්ම කියන්නේ ඉතින් කොහොමද ප්‍රධානියා වෙනුවෙන් කටයුතු කරන්නේ. නියෝජිතයා කොහොමද ඒකනේ කරන්නේ. ප්‍රධානියා වෙනුවෙන් කොමිස් නියෝජිතයා හැබැයි කටයුතු කරන්නේ එයාගේ අභිමතය පරිදි. එයාට ඕන විදිහට තමයි එයා කටයුතු කරන්නේ. එයාගේ අභිමතය පරිදි හැබැයි ප්‍රධානියා වෙනුවෙන් වාසියක් ගෙන දෙන පරිදි. එහෙනම් ප්‍රධානියා වෙනුවෙන් ලාභයක් ගෙන දෙන පරිදි භාණ්ඩ මිලට ගැනීම, භාණ්ඩ විකිණීම හෝ මිලට ගැනීම සිදු කිරීම. හරි. ප්‍රධානියා වෙනුවෙන් තම අභිමතය පරිදි කටයුතු කරාත් ප්‍රධානියාට වාසියක් වෙන විදිහට තමයි මෙයා කටයුතු කරන්නේ. එතකොට මෙයා මේ දේ කරලා මෙන්න මේ විකිණීමේ හෝ මිලදී ගැනීමේදී හිමි වෙන ලාභය මත කොමිස් ප්‍රතිශතයක් අය කරගන්නවා. හරි. ඊළඟට ඉන්නේ තරවකරු. තරවකරු කියලා කියන්නේ මේ වගේ එක්කෙනෙක්. මෙයා භාණ්ඩවල අයිතිය එයා වෙත ගන්න නැහැ. භාණ්ඩවල අයිතිය පවරගන්නේ නැහැ. හැබැයි ප්‍රධානියා වෙනුවෙන් ගනුදෙනුකරුයි විකුණුම්කරුයි සම්මුඛ කරනවා. ඒ කියන්නේ ගනුදෙනුකරුයි විකුණුම්කරුයි සම්බන්ධ කරනවා. සම්බන්ධ කරලා ඒ ගනුදෙනුව වෙන්න ඉඩ හරිනවා. අර තරවකරුවන් කියලා ඉන්නේ. ඔය ගෙවල් විකුණන්දි වාහන විකුණන්දි එහෙම ඉන්නේ. අන්න ඒ අය තමයි මේ. හරි. එතකොට කොහොමද එයාලා භාණ්ඩවල අයිතිය ගන්න නැහැනේ. ඊට පස්සේ මේ දේ සිද්ධ කරලා එයා යම් තරව ගාස්තුවක් අපේක්ෂා කරනවා මේ දේ වෙනුවෙන්. හරි. ඊළඟට ඉන්නේ සාධකයා. සාධකයා කියලා කියන්නේ ප්‍රධානිය වෙනුවෙන් කටයුතු කරන්නේ. හරි. ප්‍රධානියා වෙනුවෙන් භාණ්ඩ විකිණීම හෝ මිලට ගැනීම. ඒ දැන් ප්‍රධානියා වෙනුවෙන් භාණ්ඩ විකිණීමයි මිලට ගැනීමයි තමාගේ පෞද්ගලික ඒ ගනුදෙනුව තමාගේ පෞද්ගලික නමින් සිදු කරන්නේ. අර භාණ්ඩ විකිණීම මිලදී ගැනීම ප්‍රධානියා වෙනුවෙන් කරා ඒ ගනුදෙනුව තමාගේ පෞද්ගලික නමින් සිදු කරන එක්කෙනා තමයි මේ සාධකයා කියලා කියන්නේ. එතකොට එයා ඒ සාධ්‍ය ගාස්තුවක් අපේක්ෂා කරනවා. මේ කොමිස් නියෝජිතයා තරවකරු ඕ නියෝජිතයන්ගේ නම් වලින්ම තමයි එයාලා අය කරන ගාස්තුවක් කියවිලා තියෙන්නේ. හරි. ඊළඟ එක්කෙනා තමයි කැපකරු නියෝජිතයා. නමේම තියෙනවනේ. යම් කැපවීමක් දරන එක්කෙනෙක් කියලා. මෙයා කරන්නේ ප්‍රධානියා වෙනුවෙන් ගිවිසුම් වලට එළඹෙනවා. හරි. ප්‍රධානියා වෙනුවෙන් ගිවිසුම් වලට එළඹෙනවා. හැබැයි භාණ්ඩ ණයට විකිණීම හා ණයට මිලදී ගැනීම මෙතන සිදු කරන්නේ. භාණ්ඩ ණයට දෙනවා, ණයට මිලදී ගන්නවා. එතන යම් වගකීමක් නේ තියෙන්නේ. සල්ලි ආයේ ණයට දෙනවා කියලා කියන්නේ සල්ලි එන්නේ නැහනේ. ඒ සල්ලි ටික එකතු කරන්න ඕනනේ එයා. එකතු කරන්නයි, ගෙවන්නයි ඕදීනේ තියෙන්නේ. අන්න ඒ වගකීම අරගෙන මුදල් රැස් කිරීම සිදු කරන නියෝජිතයා තමයි මේ කැපකරු නියෝජිතයා කියන්නේ. එයාට යම් වගකීමක් එතන තියෙනවා. ඒ හින්දා එයා කැපකරු ගාස්තුවකුත් අය කරනවා. ඊට අමතරව කොමිස් මුදලකුත් ලබා ගන්නවා. ඕ තමයි මුලින් ඉන්න නියෝජිතයන් 4 දෙනා. ඊළඟට ඉන්නේ වෙන්දේසිකරු. වෙන්දේසිකරුවෙක් කියලා කියන්නේ ඔයා දන්නවනේ වෙන්දේසි කරන්නේ භාණ්ඩ. අන්න ඒකින් එක්කෙනා තමයි ඔය වෙන්දේසිකරු කියලා කියන්නේ. එතකොට එයා භාණ්ඩ අලෙවි කරන්න. දැන් මොකක් හරි භාණ්ඩයක් අලෙවි කරන්න හදන්නේ. අලෙවි කරන්න කියලා ලන්සු දෙන්නේ කියන්නේ. අර අන්තිමේදී ඉහළ මිලක් අය ගන්න එක්කෙනාටනේ ඉහළ මිලක් නියම ගන්න එක්කෙනාට භාණ්ඩය අලෙවි කරන්නේ. ඕකනේ එතන වෙන්නේ. එතකොට මෙයා භාණ්ඩය අලෙවි කරන්න විවෘතවයි වක්‍රවයි මිල ගණන් අහනවා. විවෘතවයි වක්‍රවයි මිල ගණන් අහලා ඉහළ මිලක් නියම වුණාට පස්සේ ඒක ගනුදෙනුකරුවන්ට අලෙවි කරන නියෝජිතයා තමයි වෙන්දේසිකරු කියන්නේ. සාමාන්‍යයෙන් ප්‍රැක්ටිකල් එක මතක තියාගන්න. ලේසියිනේ. එතකොට එයා මේ දේ කරලා වෙන්දේසි ගාස්තුවක් අපේක්ෂා කරනවා. හරි. ඊළඟට ඉන්නේ ප්‍රේරකයා. ප්‍රේරක නියෝජිතයා කියලා කියන්නේ මේ වගේ එක්කෙනෙක්. ප්‍රධානියා වෙනුවෙන් කටයුතු කරනවා. ඒ ප්‍රධානියා වෙනුවෙන් එකතු කරන භාණ්ඩ ටික තියෙන්නේ. අන්න ඒ භාණ්ඩ ටික තමාගේම වාහනයක එකතු කරන එක තමයි මේ ප්‍රේරක නියෝජිතයා කරන්නේ. හරි. එයා මේක ගොඩක්ම තියෙන්නේ මේ විදේශ වෙළඳාමේ. හරි. ඊළඟට ඉන්නේ විකුණුම් නියෝජිතයා. විකුණුම් නියෝජිතයා කියලා කියන්නේ නිෂ්පාදකයෙක් ඉන්නවනේ. යම් නිෂ්පාදකයෙක්ගේ භාණ්ඩ පෙළක් හරි භාණ්ඩ කිහිපයක් හරි අලෙවි කිරීමන කටයුතු කරන නියෝජිතයා තමයි විකුණුම් නියෝජිතයා කියන්නේ. මේ ප්‍රේරක නියෝජිතයයි සාධකයා පටලවා ගන්න එපා. සාධකයා කරන්නේ තමාගේ පෞද්ගලික නමින් කරන එක. මෙයා කරන්නේ තමාගේ පෞද්ගලික වාහන වලින් භාණ්ඩ එකතු කරන එක. හරි. ඔන්න ඕක තමයි නියෝජිතයන් සෙට් එක. දැන් ඔයා දන්න නියෝජිතයාගේ නිර්වචනය දන්නවා. නිර්වචනය පුළුවන් කියලා කියන්නේ කොහොමද ලක්ෂණ පුළුවන්. ඊට පස්සේ ඇයි නියෝජිතයෙක් ඕන වෙන්නේ කියලා හේතු තුනක් කිව්වනේ. ඊළඟට දැන් අපි කතා කරා නියෝජිතයන් 7. ඔය නියෝජිතයන් 7 දෙනාගේ ඇතුළේ තියෙන දේවලුත් දැන් දන්නවනේ. හරි. දැන් 21 ඇහුවේ
ගැනුම්කරු හා විකුණුම්කරු සම්මුඛ කරමින් ගනුදෙනුව සිදුවීමනේ. ඒ කියන්නේ ගැනුම්කරුයි විකුණුම්කරුයි සම්බන්ධ කරලා ගනුදෙනුව සිදුවීමට ඉඩ සලස්වන එකනේ. දැන් මම අර කලින් කතා කරේ. ඒ කියන්නේ මම මේ මෙතනින් කියන්නේ තරව්කරුවනේ. තරව්කරුනේ අර මේ භාණ්ඩවල අයිතිය එයා වෙත පවරගන්නේ නැතුව ගැනුම්කරු එක පැත්තකින් විකුණුම්කරු එක පැත්තකින් එයාලා සම්බන්ධ කරලා ගනුදෙනුව වෙන්න ඉඩ හරින්නේ. ඒකට උත්තරේ 4. හරි. ඔව් මම දාපු විදිහටම ලියා ගන්න ඔයාලට ඒ විදිහ තේරෙන්න ඕන. හරි. ඔය ටික ලියා ගන්න. හරිද? ඊළඟ එක. ගෙවුම් ශේෂ අර්බුදවලදී තම සමාජික රටවලට සහාය වන අන්තර්ජාතික ආයතන වන්නේ. දැන් ඔයාලට ජාත්‍යන්තර සංවිධාන 5ක් තියෙනවා. ඔය ජාත්‍යන්තර සංවිධාන 5න් එකක් තමයි ඔතන අහන්නේ. ඒ වගේම ඔතන කතා කරනවනේ වෙළඳ කලාප 3කුයි ඒ වගේම ප්‍රධාන වෙළඳ ගිවිසුම් 3කුයි. මොනවද ප්‍රධාන වෙළඳ කලාප 3? ඕක ලියාගන්න. ප්‍රධාන වෙළඳ කලාප. වෙළඳ කලාප 3 කියලා දාලා පල්ලෙහාන් කලාප 3 ලියා ගන්නවා. පළවෙනි එක තමා මෙහෙම ලියාගන්න. දේශීය යුරෝ ආසියන් G7 යුරෝපීය සංගමයයි ආසියානු සංගමයයි තුන්වෙනි එක G7 රටවල් 7 කණ්ඩායමයි. ඊට පස්සේ ප්‍රධාන වෙළඳ ගිවිසුම් තුනක් තියෙනවා. මොකද්ද? NAFTA, AFTA, APTA. NAFTA, SAFTA, APTA. හරි නේ තුන. NAFTA කියලා කියන්නේ උතුරු ඇමරිකානු නිදහස් වෙළඳ ගිවිසුම. ඊට පස්සේ SAFTA කියලා කියන්නේ දකුණු ආසියානු නිදහස් වෙළඳ ගිවිසුම. APTA කියලා කියන්නේ AP හරි. APTA කියලා කියන්නේ ආසියා පැසිෆික් වෙළඳ ගිවිසුම. අර ඉංග්‍රීසි නම කෙටි කරලා තමයි අර ඉංග්‍රීසි අකුරු වලින් දාලා තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට ජාත්‍යන්තර සංවිධාන 5. මං කිව්වා 5ක් තියෙනවනේ. ඔන්න 5 ඇතුලේ වෙන දේවල් ටිකක් තියෙනවා. ඕක ආරම්භ කර වර්ෂය, ඕක ප්‍රධාන කාර්යාලය, සාමාන්‍ය නිර්වචන තුන සමාන වලට ලක්ෂණ එහෙමත් ගන්න පුළුවන්. හරි. මම ඕක ටික දාලා ඔයාලට පැහැදිලි කරන්න. හරි. දැන් ජාත්‍යන්තර සංවිධාන 5ක් තියෙනවා. මම කිව්වනේ. ජාත්‍යන්තර සංවිධානය කියන්නේ මෙන්න මේක. දැන් ජාත්‍යන්තරනේ. ජාත්‍යන්තර කියලා කියන්නේ විදේශ වෙළඳ ගනුදෙනු වෙන්නේ. ඔන්න ඔය විදේශ වෙළඳ ගනුදෙනු වෙනකොට තීරුබදු පනවනවනේ. තීරුබදු තියෙනවා. තීරුබදු. ඊට පස්සේ විනිමය පාලන නීති රීති. ඕවත් තියෙනවනේ. ඊළඟ එක රේගු නීති රීති. රේගු ඕවා අදාළයිනේ ඔකට. එතකොට ඔන්න ඕවයි තියෙන බාධක තියෙනවනේ. යම් යම් බාධක තියෙනවා. බදු වැඩි ඔන්න ඔය දේවල් තියෙනවා. ඔන්න ඕවා පාලනය කරන්න තමයි ජාත්‍යන්තර සංවිධානය ඉන්නේ. හරි. ඔන්න ඕක තමයි ජාත්‍යන්තර සංවිධානයේ කාර්යය. එතකොට පළවෙනි එක තමයි ලෝක වෙළඳ සංවිධානය කියන්නේ. මේ ලෝක වෙළඳ සංවිධානයට ඉංග්‍රීසි අකුරු තුන තමයි WTO. මේකත් පොඩ්ඩක් මතක තියාගන්න. හරි. මේක සාමාන්‍යයෙන් කෙටි හා නිශ්චිතවල දාන්න පුළුවන්. ඊළඟට මේ ලෝක වෙළඳ සංවිධානයක් ආරම්භ කරන්නේ 1995 ජනවාරි 1. නේද? ජනවාරි 1 1995 ජනවාරි 1. එතකොට මේක ප්‍රධාන කාර්යාලය තියෙන්නේ ස්විස්ටර්ලන්තයේ ජිනීවා නුවර. ආරම්භය 1.1 ප්‍රධාන කාර්යාලය ස්විස්ටර්ලන්තයේ ජිනීවා නුවර. එතකොට මේ ලෝක වෙළඳ සංවිධානය කියන්නේ මොකද්ද? ජාත්‍යන්තර වෙළඳාමනේ උතන වෙන්නේ. ඔන්න ජාත්‍යන්තර වෙළඳාම සුමටවයි නිදහස්වයි කරගෙන යන්න පවත්වාගෙන යන සංවිධානයක් තමයි ලෝක වෙළඳ සංවිධානයක් කියන්නේ. වෙළඳාම හරිව නිදහස්ව පවත්වාගෙන යන්න. ඒ වගේම ඒ ඇතිවෙන ඇතුළේ ගැටලු පවතිනවනේ. ගැටලු පරීක්ෂා කරන ආයතනයක් විදියටද මෙන්න මේක කටයුතු කරනවා. ජාත්‍යන්තර වෙළඳාම සුමටව නිදහස්ව පවත්වාගෙන යාම සඳහා ඒ පිළිබඳව පරීක්ෂණ කරන ආයතනය ලියාගන්න. හරි. ඒ වගේම ආරම්භය 1995 1.1. ඊට පස්සේ ප්‍රධාන කාර්යාලය ස්විස්ටර්ලන්තයේ ජිනීවා නුවර. හරිනේ. ලියාගන්න. හරිනේ. දෙවැනි සංවිධානය තමයි දකුණු ආසියානු සහයෝගිතා සංගමය. සාක් කියලා කියන්නේ ඔන්න ඕකට. හරි. එතකොට මේක ආරම්භ කරේ 1985 දෙසැම්බර් 18. මේක නේපාලයේ කත්මන්දු නුවර තමයි ප්‍රධාන කාර්යාලය තියෙන්නේ. ඔය දෙක මතක තියාගන්න. අර කලින් එක ආරම්භ කරේ 1995 1.1නේ. එතකොට මේක 1985.
95න් 10ක් අඩු කරා 85න්. එතකොට අරක තිබ්බ එකනේ ජනවාරිනේ. මෙතෙන්ට එනකොට ඒක මාසේ අන්තිමට ගියා. 12 වෙනි මාසෙට ගියා 18. 18 අමතරව මතක තියාගන්න ඕනේ නැහැ. මෙන්න මේ මෙතනින් එක පළවෙනි ඉලක්කමයි දෙවෙනි ඉලක්කමයි. ඊළඟට මේක ඇතුලේ මොකද්ද වෙන්නේ? දකුණු ආසියානු ඕකෙන් කරන්නේ ආර්ථිකයි දේශපාලනිකයි. ආර්ථික වශයෙන් රටවල් අතර ආර්ථික වශයෙන් දේශපාලනික වශයෙන් සහයෝගීතාවය වර්ධනය. ආර්ථිකයි දේශපාලනිකයි සහයෝගීතාව වර්ධනය කරන එක තමයි කරන්නේ. ලේසියිනේ ඒක. ඊට අමතරව දැන් ඕකේ ඇතුලේ රටවල් සෙට් එකක් තියෙනවනේ. සාමාන්‍ය වලට ඔය ටික මතක තියාගන්න ලේසිම විදිය තමයි මම මේ යට දාලා තියෙන වාක්‍යය මතක තියාගන්නකො. හරි. එතකොට ඔය වාක්‍යයෙන් හැදෙන්නේ රටවල් ටික හැදෙන්නේ මෙහෙමයි. මේ වාක්‍යයෙන් අනේ කියන එකෙන් නේ කියලා කියන්නේ නේපාලය. බං කියන එකෙන් බංගලාදේශය, පකිස් කියන එකෙන් පාකිස්තානය, භූතයෙක් කියලා කියන්නේ භූතානයට. ඊට පස්සේ ඉන්දියාව, ලංකාව ඇවිල්ලා. ඇවිල්ලා කියලා කියන්නේ මේ ඒ ඈකුණෙන් කියලා කියන්නේ ඇෆ්ගනිස්තාන. ඔයාලට ඕක මතක තියාගත්තට පස්සේ ලේසි. රටවල් වෙනම පාඩම් කරගන්න ඕනේ නැහැ. හරි. ඕකේ ඔච්චරයි. හරි. ඊළඟ එක තමයි ආසියානු සංවර්ධන බැංකුව. ආසියානු සංවර්ධන බැංකුව කියලා කියන්නේ ADB. හරි. එතකොට මේක ආරම්භ කරේ 1996 12 වෙනි මාසේ 19. කලින් එක තිබ්බේ 1985 නේ. ඒකට 11ක් එකතු වෙලා තියෙනවා. 96 වෙලා. නැත්තම් කලින්ම එක 1995 නේ. ඒකට එකක් එකතු වෙලා 12 වෙනි මාසෙමයි තියෙන්නේ. හරි. 12 වෙනි මාසේ අරක කලින් එක තිබ්බේ 18 නේ. ඔව් 18නේ. දැන් මේක තියෙන්නේ 19. එකක් වැඩි වෙලානේ තියෙන්නේ. ඔය දින ටික පටලවා ගන්න නේද මතක තියාගන්න ලේසි. හරි. එහෙම. ඊට පස්සේ මේකේ ප්‍රධාන කාර්යාලය තියෙන්නේ පිලිපීනයේ මැනීලා නුවර. හරිනේ. එතකොට මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ? දැන් ඔයාලට මේකේ නිර්වචනය ගත්තට පස්සේ මේක නිර්වචනය හැදිලාම තියෙන්නේ ලක්ෂණ කිව්වත් අරමුණු කිව්වත් අන්න ඒ දේවල් ගන්න පුළුවන් විදියට. හරි. නිර්වචනය තුළින්ම. හරි. එතකොට සමාජීය හා ආර්ථික සංවර්ධනය ප්‍රවර්ධනය කිරීමේ අරමුණේ මොකක්ද අරමුණ? සමාජීයයි ආර්ථිකයි සංවර්ධනය ඇති කරන්න. සංවර්ධනය ප්‍රවර්ධනය කරන්න. හරි. ඊළඟට සමාජික රටවලට ණය ප්‍රදානය කිරීමට. සමාජික රටවල් වලට එයාලගේ සමාජික රටවල් සෙට් එකට ණය ප්‍රදානය කිරීමට හා දුප්පත්කම තුරන් කිරීමට කටයුතු කිරීම. ඔන්න ඕක තමයි ADB එකක් කියලා කියන්නේ. එතකොට දැන් ඔයාගේ මේකේ ලක්ෂණ මොනවද කියලා අහුවොත් සමාජීය හා ආර්ථික සංවර්ධනය ප්‍රවර්ධනය කිරීම. අරමුණ අහුවොත් ඒකමයි. සමාජික රටවල් වලට ණය හා ණය ප්‍රදානය කිරීම. ඊළඟ එක දුප්පත්කම තුරන් කිරීම සඳහා කටයුතු කිරීම. ඕක ටික ලියත හැකියි. හරි. හරිනේ. ඊළඟට ලෝක බැංකුව IBRD. ලෝක බැංකුව ආරම්භ කරේ 1945 මේකත් 12 වෙනි මාසේ දෙසැම්බර් 27. හරි. එතකොට ලෝක බැංකුවගේ අරමුණ මොකක්ද? ආරම්භ කරපු තිරසාර සංවර්ධනය ක්‍රියාත්මක කිරීම. තිරසාර සංවර්ධනය ක්‍රියාත්මක කිරීම හා දුප්පත්කම තුරන් කිරීමේ අරමුණේ. අරගෙත් කලින් එහෙමයි. කලින් එකෙත් ණය දීලා දුප්පත්කම තුරන් කරන්න. මේක තිරසාර සංවර්ධනය ක්‍රියාත්මක කිරීමෙන් දුප්පත්කම තුරන් කිරීම. හරි. ඊළඟට ඒ අරමුණින් පස්සේ සංවර්ධන වැඩසටහන් වලට ආධාර සැපීම හා සැපයීමට 1945 12 වෙනි මාසේ 27 ආරම්භ කරපු ආයතනයක් තමයි ලෝක බැංකුව කියලා කියන්නේ. හරිනේ. තේරුණානේ ඒක. එතකොට ඒක ප්‍රධාන කාර්යාලය තියෙන්නේ එක්සත් ජනපදයේ වොෂින්ටන් නුවර. හරිනේ. දිනෙත් දන්නවා. දැන් ප්‍රධාන කාර්යාලයත් දන්නවා. හරි. අන්තිම එක. ඔයාලා දන්න මේක නා. ජාත්‍යන්තර මුල්‍ය අරමුදල. IMF කියලා කියන්නේ ඔන්න ඕකට. එතකොට මේක තියෙන්නේ ප්‍රධාන කාර්යාලය අර ලෝක බැංකුව වගේම තමයි. එක්සත් ජනපදයේ වොෂින්ටන් නුවර. හරි. එතකොට මේකෙන් මොකද්ද කරන්නේ? මේකෙන් කරන්නේ මුල්‍යයයි තාක්ෂණිකයි ආධාර ලබා දීමත්. ඔයා දන්නවනේ මුල්‍ය ආධාර ලබා දෙනවා කියලා. ලංකාවත් ගිහිල්ලා ණය ගන්න උතනින්නේ. මුල්‍ය තාක්ෂණික ආධාර ලබා දීමත් විනිමය අනුපාත හා ගෙවුම් ශේෂ නිරීක්ෂණය කිරීම. විනිමය අනුපාතයි ගෙවුම් ශේෂය නිරීක්ෂණය කිරීම ඕ කටයුතු සිදු කරන ආයතනය තමයි IMF කියලා කියන්නේ. එතකොට දැන් මේ ප්‍රශ්නෙන් අහලා තිබ්බ උත්තරේට මේකනේ එන්නේ. හරි. අහලා තිබ්බේ ගෙවුම් ශේෂ අර්බුදවලදී තම සමාජික රටවලට සහාය වන අන්තර්ජාතික ආයතන. ගෙවුම් ශේෂ අර්බුදවලදී අපිට සහාය වෙන්නේ ඔයාලා දැක්කනේ අර කාලයක් වුණා ලංකාවට ඕක. එතකොට අපිට සහාය වුණේ
මෙන්න මේ IMF එකනේ. එතකොට උත්තරේ වෙන්න ඕන ජාත්‍යන්තර මුල්‍ය අරමුදල. හරි. උත්තරේ 1. හරිනේ. ලියා ගන්න. හරි. ඊළඟ එකට යන්න. 23. ගබඩාවක භාණ්ඩ එහා මෙහා කිරීමේදී භාවිතා කරන විවිධ උපකරණ අතරට අයත් කළ නොහැකි උපකරණයක් වන්නේ. ඔයා දන්නවා ගබඩාවක භාණ්ඩ අසුරවන්න භාණ්ඩ එහා මෙහා කරන්න භාවිතා කරන උපකරණ කිහිපයක් තියෙනවා. 4ක් තියෙනවා. මොකද්ද? මං කියන්නම් ඔයා ලියා ගන්න. භාණ්ඩ එහා මෙහා කිරීමට භාවිතා කරන උපකරණ. පළවෙනි එක තමයි ෆෝක් ලීඩ්. හරි. පළවෙනි එක ෆෝක් ලීඩ්. දෙවෙනි එක තමයි ෆෝක් ලීඩ් ට්‍රක්. හරි. දෙවෙනි එක තමයි ෆෝක් ලීඩ් ට්‍රක්. හරිනේ. අර ෆෝක් ලීඩ් එක වෙනස් වුණා ට්‍රක් එකක් විදියට. තුන්වෙනි එක තමයි පැලට් ජැක්. පැලට් ජැක්. හතරවෙනි එක තමයි භාණ්ඩ එහා මෙහා කිරීමේ පටි. ඔන්න ඔය හතරනේ තියෙන්නේ. එතකොට ඔය හතර පාවිච්චි කරලා භාණ්ඩ අසුරන ක්‍රමයක් තියෙනවනේ. මොකද්ද? භාණ්ඩ අසුරන ක්‍රම කිහිපයක් තියෙනවා. ලියා ගන්න. භාණ්ඩ අසුරන ක්‍රම. හරි. පළවෙනි එක තමයි තට්ටු ඇසුරුම් ක්‍රමය. භාණ්ඩ තට්ටු වශයෙන් ඇසුරනවා කියලා කියන්නේ ඒකට. දෙවෙනි එක තමයි භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසිරීම. භාණ්ඩ ගොඩවල් වශයෙන් ඇසුරනවා කියලා කියන්නේ අර ගබඩාවක සීනි, හාල් අර මේ කොට්ට එහෙම අසුරවන්නේ මේ භාණ්ඩ මේ ඉඳන් අර උඩහට ගහලා අන්න එහෙම. දෙවෙනි ඊට පස්සේ තුන්වෙනි එක තමයි ඊට පස්සේ එහා මෙහා කළ හැකි තට්ටු සහිත රාක්‍ර. හරි. හතරවෙනි එක තමයි පසුපසට තල්ලු කළ හැකි රාක්‍ර. හරි. පස්වෙනි එක තමා තට්ටු දෙකක් අතර ඇති අමතර තට්ටුව. හයවෙනි එක තමා ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමය. මෙන්න මේ ස්වයංක්‍රීය ඇසුරුම් ක්‍රමය කියලා කියන්නේ අර නව තාක්ෂණ උපයෝගී කරගෙන කරන එක. එතකොට මෙන්න මේ වගේ ස්වයංක්‍රීය අතක් පාවිච්චි කරලා අර සියුම් දේවල් උනත් පවත් අසුරන්න පුළුවන් අන්න ඒකේ. නව තාක්ෂණ උපයෝගී කරලා තියෙන්නේ එතෙන්ට. හරි. ඔන්න ඕ ටිකනේ තියෙන්නේ. එතකොට දැන් මෙතනින් උපකරණයක් අයත් නොවන ඒකට අයත් නොවන උපකරණයක් නේ අහන්නේ. ෆෝක් ලිෆ්ට් ට්‍රක්. භාණ්ඩ එහා මෙහා කිරීමේ පටි. පැලට් ජැක්. ට්‍රක් රථ. ෆෝක් ලිෆ්ට්. දැන් ඔයාලට කතා කරපු ඒවායින් මෙතනින් එකක් අයත් නැහැනේ. මොකද්ද? ට්‍රක් රථ අයත් නැහැනේ. ෆෝක් ලිෆ්ට් ට්‍රක් අයත් මේ ට්‍රක් රථ අයත් වෙන්නේ නැහැ. හරි. එතකොට උත්තරේ 4. දැන් මේ වගේ අර මං කිව්ව දැන් මෙතන කතා කර මේ ටිකයි ඊට පස්සේ අසුරුම්කම ටිකයි ඔයා දැකලා නැත්නම් මම ඔයාලට මේ ටික ෆොටෝ දාන්නම්. අරගෙන බල Google එකේ වුණත් තියෙනවා මම දාන්නම්. හරි. හරි ඒක. ඊළඟ එක 23ට 4 හරි. 24 මහ බැංකුවේ ප්‍රධාන කාර්යයක් නොවන්නේ. හරි. දැන් මෙතනින් අහන්නේ මහ බැංකුවේ ප්‍රධාන කාර්යයක්. මහ බැංකුවේ ප්‍රධාන කාර්යයන් සෙට් එකක් තියෙනවා. ඊට පස්සේ අනු ආයතනවල නියෝජිත ආයතන තියෙන. ඒ නියෝජිත ආයතනවල කාර්යයන් කිහිපයක් තියෙනවා. මම ඔය දෙක දෙපැත්තට දාලා කතා කරන්නම්. හරි. හරිනේ. දැන් මේ ටිකනේ ප්‍රධාන කාර්යයකුයි මහ බැංකුවේ ප්‍රධාන කාර්යයයි මහ බැංකුවේ නියෝජිත ආයතන කාර්යයන්. දැන් මහ බැංකුවක් කියන්නේ මොකද්ද? මහ බැංකුවක් කියලා කියන්නේ නිර්වචනය ඕනේ නැහැ. මහ බැංකුවේ ප්‍රධාන අරමුණු දෙක මොකද්ද? මහ බැංකුවේ ප්‍රධාන අරමුණු දෙක වෙන්නේ ඒ දෙක පුළුවන් නම් නිර්වචනය ගොඩනගන්න පුළුවන්. ඔය දෙකනේ ඇතුලේ තියෙන්නේ. පළවෙනි එක තමා ආර්ථික හා මිල ස්ථායීතාවය ඇති කිරීම. දෙවෙනි එක තමා මුල්‍ය ක්‍රමයේ මිල ස්ථායීතාවය ඇති කිරීම. ආර්ථික හා මිල ස්ථායීතාවය ඇති කිරීමයි මුල්‍ය ක්‍රමයේ මිල ස්ථායීතාවය ඇති කිරීමයි. ඔන්න ඕ අරමුණින් ක්‍රියාත්මක වන රජයේ නියෝජිතයෙකු ලෙස කටයුතු කරන ආයතනයක් තමයි මහ බැංකුවක් කියන්නේ. කවුරු විදියටද? රජයේ නියෝජිතයෙකු විදියට කටයුතු කරන්නේ. හරි. එතකොට මහ බැංකුව ආරම්භ කරව පනත තමයි මතක තියාගන්න 1949 අංක 58 දරන 49 ඉඳන් 7ක් එකතු කරන්න. අංක 58 දරන මුදල් නීති පනත යටතේ. මුදල් නීති පනත යටතේ තමයි ආරම්භ කරේ. එතකොට ඕ පනතනේ ආරම්භ කරපු වර්ෂය මොකද්ද? 1950 අගෝස්තු 28. අගෝස්තු 28 තමයි ආරම්භ කරේ. පනතේ ඉඳන් අවුරුද්දක් පැනලා ආරම්භ කරේ. 1950 අගෝස්තු 28. ආරම්භක අධිපතිවරයා කවුද? ඒක මතක තියාගන්න ඕන. ආරම්භක අධිපතිවරයා තමයි ජෝන් එක්ස්ටර් කියන්නේ. හරි. ඔන්න ඕ ටික තමයි මහ බැංකුවේ නිර්වචනයේ මූලික අරමුණු දෙකයි
පනතයි අර්ශයයි ආරම්භ කරපු ප්‍රධාන නෑ මුල්ම අධිපතිවරයා. හරි. ඊට පස්සේ මහා බැංකුවේ ප්‍රධාන කාර්යයක්. මහා බැංකුවේ ප්‍රධාන කාර්යයන් වන්නේ මුදල් ප්‍රතිපත්ති මෙහෙයවීම. හරි. පළවෙනි එක තමයි මුදල් ප්‍රතිපත්ති මෙහෙයවීම. දෙවෙනි එක තමයි විනිමය අනුපාතික ප්‍රතිපත්ති මෙහෙයවීම. තුන්වෙනි එක විවහාර මුදල් නිකුත් කිරීම. ඔන්න ඕකනේ කරන්නේ. ඊට පස්සේ හතරවෙනි එක ශ්‍රී ලංකාවේ නිල විදේශ සංචිත කළමනාකරණය කිරීම. අපිට තියෙන සංචිත ටික කළමනාකරණය කරන්නේ මහා බැංකුව විසින්. ඊළඟට බැංකු හා බැංකු නොවන ආයතන. බැංකුත් ඉන්නවා, බැංකු නොවන ආයතනත් ඉන්නවා. ඒවල අධීක්ෂකවරයෙකු ලෙස කටයුතු කිරීම. අන්න ඒව තමයි ප්‍රධාන කාර්යයන් ටික තියෙන්නේ. දාගන්න හරි. අර මං කියද්දිම ලියා ගන්න නැත්නම් පැහැදිලි නෑනේ. ඊළඟ එක තමයි නියෝජිත ආයතනවල කාර්යයක්. නියෝජිත ආයතනවල පළවෙනි කාර්යය තමයි රජයේ ණය කළමනාකරණය කිරීම. රජයේ ණය කළමනාකරණය කිරීම. දෙවැනි එක තමයි සේවක අර්ථ සාධක අරමුදල් කළමනාකරණය කිරීම. සේවක අර්ථ සාධක අරමුදල් කළමනාකරණය කිරීම. තුන්වෙනි එක තමයි විදේශ විනිමය පාලනය කිරීම. මොකක්ද විදේශ විනිමය පාලනය කිරීම? හතරවෙනි එක තමයි ග්‍රාමීය ණය යෝජනා ක්‍රමය. ගම්වල ණය යෝජනා ක්‍රමයේ මූලික ආයතනයක් ලෙස කටයුතු කිරීම. හරිනේ. ඔන්න ඕ ටික තමයි ප්‍රධාන කාර්යනුයි නියෝජිත ආයතනවල කාර්යනුයි තියෙන්නේ. හරිනේ. එතකොට මෙතනින් අහන්නේ මහා බැංකුවේ ප්‍රධාන කාර්යයක් නොවන්නේ කියලානේ. මෙතෙන්ට අයත් නොවන එකක් නේ අහන්නේ. එහෙනම් මේ පැත්තේ ඇත්තේ. හරි. බලමුකෝ. විවහාර මුදල් නිකුත් කිරීම හා බෙදා හැරීම ප්‍රධාන කාර්යයක්නේ. බැංකු හා බැංකු නොවන කටයුතු අධීක්ෂකවරයෙකු ලෙස කටයුතු කිරීම. හරි. ඊළඟ එක 25 වාණිජ බැංකුවක් මුදල් මැවීම සඳහා භාවිතා කරන තැන්පතු වර්ගය වන්නේ. දැන් මුදල් මවනවා කියලා කියන්නේ මොකද්ද? මුදල් මවනවා කියලා කියන්නේ ආර්ථිකයට වාණිජ බැංකුව ආර්ථිකයට අලුතෙන් මුදල් එකතු කරනවනේ. අන්න ඒකට තමයි මුදල් මවනවා කියලා කියන්නේ. එතකොට මේ මුදල් මැවීම සඳහා භාවිතා කරන්න පුළුවන් එක තැන්පතුවයි මෙතන තියෙන්නේ. මොකද්ද? ඉල්ලුම් තැන්පතුව විතරයි. ආර්ථිකයට මුදල් මවන්න ඉල්ලුම් තැන්පතුව තමයි පාවිච්චි කරන්නේ. එතකොට සමහර විට මෙන්න මේ දෙක අතර තමයි ප්‍රශ්නය આવොත් එන්නේ. එකක් ඉල්ලුම් තැන්පතුවයි අනිත් එක ස්ථාවර තැන්පතුවයි. ඕකේ ස්ථාවර තැන්පතුව මුදල් මවන්න පාවිච්චි කරන්න බෑද කියන ප්‍රශ්නේ එන්නේ. දැන් ඉල්ලුම් තැන්පතුව මුලින් ගන්නකො. දැන් මෙහෙම හඳ ඉල්ලුම් තැන්පතුව දැන් ඒ කියන පුද්ගලයෙක් ඉන්නවා. හරි. ඒ කියන පුද්ගලයා ඇවිල්ලා රුපියල් ලක්ෂයක් බැංකුවට දානවා. ඩිපොසිට් කරන බැංකුවට. හරි. එතකොට ඒ බැංකුව රුපියල් 10ක් හෝල්ඩ් කරගෙන 10000ක් හෝල්ඩ් කරගෙන 90000ක් B කියන පුද්ගලයාට ණයක් විදියට දෙනවා. එතකොට මේ B කියන පුද්ගලයා ඒ 90000ත් අරගෙන ගිහිල්ලා එයත් වෙන බැංකුවක ඩිපොසිට් එකක් විදියට දානවා. එතකොට ඒ බැංකුවත් එතනින් 10000ක් හෝල්ඩ් කරගෙන තව 80000ක් C කියන පුද්ගලයාට දෙනවා. හරි. C කියන පුද්ගලයා ඔන්න ඔය දෙයම තමයි කරන්නේ. එතකොට මෙතනදි වෙන්නේ ආර්ථිකයට අලුතෙන් මුදල් ප්‍රමාණයක් එකතු වෙන එකනේ. මුදල් මැවීම කියලා කියන්නේ ඔන්න ඕකනේ. එතකොට බැංකුවක් විසින් මුදල් මැවීම සඳහා භාවිතා කරන එකම තැන්පතුව තමයි මේ ඉල්ලුම් තැන්පතුව. රුපියල් ලක්ෂයක් වගේ ඩිපොසිට් එකක් අන්තිමේදී මිලියනයක් දක්වා යනවා. ඔහොම ගිහිල්ලා මිලියනයක් දක්වා යනවා. හැබැයි ස්ථාවර තැන්පතුව මේ වගේ. සරලවම හිතන්න ස්ථාවර තැන්පතුව කියලා කියන්නේ අර ඔයාගේ සල්ලි ටිකක් බෝතලයකට දාලා ඒ බෝතලේ මූඩියත් වහලා ලොක් කරලා දානවා කියලා. අන්න ඒක තමයි සරල ස්ථාවර තැන්පතුවක් කියන්නේ. එතකොට ස්ථාවර තැන්පතුවක් දාන්නේ යම් කාල සීමාවක් සඳහානේ. ඒක දන්නවනේ. ඔයා රුපියල් ලක්ෂයක් ගිහිල්ලා බැංකුවට දැම්මට පස්සේ බැංකුව විසින් මුදල් මැවීමට මේ ලක්ෂය පාවිච්චි කරන්නේ නැහැ කිසිසේත්ම. මෙතෙන්දී ස්ථාවර තැන්පතුවකදී ඉහළ පොලියකුත් හම්බ වෙනවනේ. ඉහළ පොලියක් දෙනවා කියලා කියන්නේ බැංකුව විසින් ඔයාලට යම් පොලියකුත් ගෙවන්න වෙනවනේ. එතකොට කොහෙත්ම
ස්ථාවර තැන්පතුව කියන එක මුදල් මැවීමට බැංකුවක් විසින් පාවිච්චි කරන්නේ නැහැ. එතකොට උත්තරේ වෙන්නේ ඉල්ලුම් තැන්පතුව. හරි. හරි ඊළඟ එකට යනවා. 26. කාර්යක්ෂමතාවය යන්න වඩාත් නිවැරදි ප්‍රකාශය වන්නේ. හරිනේ. දැන් මේ ප්‍රශ්නය අහලා තියෙන්නේ මේ මොකද්ද? කළමනාකරණය කියන පාඩමෙන්නේ. එතකොට ඔය කළමනාකරණය කියන නිර්වචනය ඇතුලේ තියෙන එක ලක්ෂණයක්නේ මේ මොකද්ද කාර්යක්ෂමතාවය කියන්නේ. මම මුලින් කළමනාකරණය කියන්නේ මොකද්ද කියලා ඒ ටික පැහැදිලි කරන්න. හරි. දැන් කළමනාකරණයක් කියලා කියන්නේ දැන් ඔයාලට A level එක ළඟම එනවනේ. තව දින 30යි තියෙන්නේ. දැන් ඔයා දන්නවා එක්සෑම් එකට දින 30යි තියෙන්නේ. ඒ වගේම ඔයාලට විෂයන් තුනේ කවර් වෙච්ච නැති පාඩම් සෙට් එකක් තියෙනවා. කවර් වෙච්ච නැති පාඩම් සෙට් එකක් තියෙනවා. ඔයා මුලින්ම කරනවා දැන් ඔයාලට ඒ ටිකත් කවර් කරගන්න ඕන. තව දින 30යි තියෙන්නේ. ඒක කල්පනා කරලා ඔයා කොලයක් අරගෙන අර විෂයන් තුනේ ඔයාට කවර් වෙච්ච නැති පාඩම් ටික ඔයා කොලයක ලියා ගන්නවා. BS වල මොනවද, accounting වල මොනවද, econ, IT ඔය මොනවද කියලා ඔයා ලියා ගන්නවා. ඊට පස්සේ ඔයා බලනවා ඔයාට තව දින කීයද තියෙන්නේ කියලා. ඊට පස්සේ ඔයා දකිනවා ඔයාට දින 30යි තියෙන්නේ කියලා. ඔයා ඒක ලියා ගන්නවා. පැත්තකින් තව දින 30යි තියෙන්නේ. ඔයා දැන් මේක දිහා බලන් ඉඳලා ඔයාට කොහොමද කරන්නේ? මොකද්ද කරන්න කියලා හිත හිත ඉන්නකොට ඔයාට යම් අදහසක් එන ඔළුවට. එතකොට ඔයා උතන ඔය පාඩම් ටික දිහා බලලා මොනවද ඔයාට මගහැරුණ පාඩම් කියලාත් බලලා ලියලා ඔයා දින ටිකක් ලියාගෙනනේ හිටියේ. ඒ කියන්නේ ඔයා උතන යම් සැලැස්මක් ගොඩනගාගෙන තියෙන්නේ. එහෙනම් පළවෙනි එක තමයි සැලසුම් කිරීම. හරි. ඔයා වැඩ ටික කරන්න ඔයා සැලසුමක් කරා. හරි. ඊට පස්සේ දැන් ඔයා දින 30යි කියලාත් දන්නවා. ඔයාට මගහැරුණ පාඩම් මොනවද කියලාත් ඔයා දන්නවා. හරි. ඊට පස්සේ දැන් ඔයා කරන්නේ ඕ දින 30ට අදාළව ඔයාගේ අර මගහැරුණු පාඩම් ටික එකින් එක බෙදලා දානවා. දිනෙන් දිනට ඔයාගේ පාඩම් ටික බෙදලා දානවා. ඔයා මෙදාට ඔයා අද මොනවද කරන්න කියලා ඔයා ලියා ගන්නවා. බෙදලා දානවා. හෙට මොනවද කරන්න කියලා ලියා ගන්නවා. අනිද්දා මොනවද කරන්න කියලා ලියා ගන්නවා. ඔයා කොහොම හරි වැඩ ටික දැන් බෙදලා දානවා. ඒ කියන්නේ ඔයා වැඩ ටික සංවිධානය කරනෝනේ. ඊළඟට සැලසුමෙන් පස්සේ ඔයා වැඩ ටික සංවිධානය කරා. හරි. සැලසුම් කිරීම සංවිධානය කිරීම. ඊට පස්සේ දැන් හරි. දැන් ඔයා හිමින් හිමින් වැඩ ටික පටන් ගන්න. ඔන්න අද ඉඳන් අද කරන්න තියෙන ටික පටන් ගන්න. ඔයා ටිකක් කරනවා. සමහර විට එකක් දෙකක්ම කරන්න පුළුවන්. හෙටත් ඔහොම කරගෙන යනවා. සාමාන්‍යයෙන් දවස් දෙකක් ඔය ගියාට පස්සේ ඔයා ටිකක් බලනවා දැන් ටයිම් එකත් පාඩම් කරන ටයිම් එකත් අඩු වෙලා මොකද්ද උනේ කියලා බලනවා. ඔයාට අර මුලින් තිබ්බ ගැම්ම කියන්නේ ඒ ගැම්ම නැති වෙලා ගිහිල්ලානේ. ඊට පස්සේ ඔයාට දැන් තේරෙනවා මෙහෙම ගියොත් නම් කෙලම වෙනවා කියලා තේරෙනවනේ. ඒ හින්දා ඔයා එක්ක මොකක් හරි වීඩියෝ එකක් බලනවා. මොටිවේෂන් වීඩියෝ එකක් බලනවා. නැත්තම් සර් කෙනෙක් කිව්ව කතාවක් බලනවා. නැත්තම් ඔයාම හිතා ගන්නවා මම මේක කරේ නැතොත් අනිවාර්යයෙන්ම මට කෙලවෙනවා කියලා ඔයාම හිතා ගන්නවා. එහෙම ඔයා ස්වයං මොටිවේෂන් එකක් ගන්න ඕනේ ඔයාටම. ඒ කියන්නේ ඔයාව මෙහෙයවීමක් කරන්න ඕනේ. මොකටද? මේ වැඩ ටික හරියට කරන්නේ කියලා ඔයාව මෙහෙයවීමක් කරනවා. හරි? ඒ කියන්නේ මෙහෙයවීමක් කරනවා වගේම ඔයාව අභිප්‍රේරණයක් කරනවා නෝක ඇතුලේ. මොකද හිතට හයියක් කරගෙන මේ වැඩ ටික කරන්න ඔයාව අභිප්‍රේරණය කරනවා. එතකොට ඔතන වෙන්නේ මෙහෙයවීම. තේරුණා නේද? ඒ කියන්නේ අර ඔයාව ඩවුන් වෙනකොට ඔයා පාඩම් කරන පැය ගාන අඩු වෙනකොට ඔයා පොඩි මොටිවේෂන් වීඩියෝ එකක් වගේ බලලා ඔයාව ආයෙ අප් කරගන්නවා. ඇයි මෙහෙම වැඩ කරන්නේ? අන්තිම එක්සෑම් එක වෙනුවෙන්. ඊට පස්සේ ඔයා මෙහෙයවීමත් කරලා ඔහොම වැඩ ටික කරන් යනවා. සතියක් වගේ ගිහිල්ලා ඔයා බලනවා ඔයාගේ වෙච්ච අඩුපාඩු මොනවද කියලා. ඔයා සැලසුම අනුව කරන්න පුළුවන් වුණාද ඔක්කොම ටික. නැත්තම් කිහිපයක් මගේ ඇරුණාද? සමහර විට ඔයාට එකක් දෙකක් දවසක මගේ ඇරෙන්නේ නැති. ඔහොම දවස් 7ෙම එකක් දෙකක් මගේ ඇරෙන්නේ නැති. ඊට පස්සේ ඔයා බලනවා දවසට පැය කීයක් ඔයා නිදාගෙන තියෙනවද කියලා. ඒ වගේම තව බලනවා ඔයා ෆෝන් එක කොච්චර ටයිම් එකක් පාවිච්චි කරාද කියලා ඔයා බලනවා. එතකොට ඔයා ඔයාගේ දුර්වලතා ටික අන්තිමේදී අඳුන ගන්න ඕනේ. සතියක් ඔය ගිහලා ඔයා මේ ටික බලනවා. ඊට පස්සේ දවසෙන් දවස පැය ටික එකතු කරලා බලනවා. පළවෙනි දවසේ කොහොමද දෙවෙනි දවසේ කොහොමද ඔහොම එකතු කරලා බලන්න. ඔයාලට තේරෙනවා සමහර දවස්වල වැඩි වෙලා සමහර දවස්වල අඩු වෙලා. එකම විදියට එකම රිද්මයක තියෙන්නේ නැහැනේ. එතකොට ඔයා මුලින්ම ඕ වෙච්ච වැරදි ටික දැන් ඔයාගේ අතින් වෙච්ච වැරදි ඔයාමනේ හදා ගන්න ඕනේ. එතකොට ඔයා
මුලින්ම ෆෝන් එක පාවිච්චි කරපු පැය ගන්න අඩු කරගන්න වැඩක් කරනවා. මොකක් හරි දෙයක් කරනවා. එයා හිතා ගන්නවා ඊළඟ සතියේ නම් හිතන්න සතියේටම ෆෝන් එක පැය 30ක් වගේ පාවිච්චි කළා කියලා. හරි පැය 30ක් වගේ පාවිච්චි කළා. ඔයා ඕක අඩුම පැය 20කට වගේ අඩු කරගන්න යම් සැලැස්මක් එතන හදා ගන්නවා. ආයි මෙහෙම කරනවා කියලා මොකක් හරි හිතා ගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මගහැරුණ වැඩ තියෙනවනේ. ඔයා කරපු වැඩ ටික හරි ඔයාට මගහැරුණ වැඩ ටික තියෙනවනේ. අන්න ඒ ඔයාට මගහැරුණ වැඩ ටික ඔයාට ඔය එන සතියේ එන සතියේ දවස් 4 බෙදලා ඔයා හිමිහිට දාගන්නවා. කොහොම හරි මේ ටිකත් ආයෙ කරගන්නවා කියලා දාගන්නවා. ඊට පස්සේ නිදා ගන්න එක නම් අවුලක් නැහැනේ. ඔයා පැය 5ක් වගේ ඔයා නිදා ගන්නවා කියලා හිතා. ඊට පස්සේ ඔයාගේ ටයිම් එක ඩවුන් වෙන හේතුව ඔයා දන්නවනේ දැන් ෆෝන් එකයි සාමාන්‍යයෙන් ගොඩක්ම ෆෝන් එකනේ. එතකොට ඔයා ඒකට යම් සැලැස්මක් හදාගෙන තියෙන්නේ. එතකොට ඔයාට ඒ ටයිම් එකත් ආයෙ ගානට පැය 10ක් වැඩි කරා නම් ඒ ලිමිට් එකේ ගානට තියාගෙන යන්න පුළුවන්. මොකද්ද මෙතන කරේ? ඔයා ඔයාව ගයිඩ් කරගත්ත කන්නේ කර ඔයාගේ වැරදි ටික හදලා. ඒ කියන්නේ මෙතන සිදු වුණේ පාලනයක්නේ. එහෙනම් අනිත් සාධකේ සමා පාලනය. පාලනය කරන කිව්වේ කලින් සතියක් පිටිපස්සට ගිහිල්ලා වෙච්ච දේවල් බැලුවා. ඒ දේවල් ඔයා හදාගන්න ඒ කරන්නේ. එතකොට මෙන්න මේ සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම, පාලනය මේ දේවල් ඔයා පළදායිව සිදු කරන්න ඕනේ. මොකද ඔයාගේ අන්තිම එක්සෑම් එක වෙනුවෙන් ඔයා මේ දේ කරන්නේ. එහෙනම් මේ දේ පළදායි ක්‍රියාවලියක්නේ. කියන්නේ ඔයා පළදායි ලෙස කරන දෙයක් මෙතන තියෙන්නේ. එතකොට මොකද අන්තිම එක්සෑම් එක වෙනුවෙන් ඔයා මේ දේ කරන්නේ. හරි. දැන් මේ දේවල් කරන්නේ කොහොමද? දැන් ඔයාලට මේ හැමදේම කරන්න සැලසුම ගහන්නත් තියෙන්නේ. මේ සැලසුම ගහලා සංවිධානය කරන්නත්, ඊට පස්සේ ඔයා මෙහෙයවීම කරන්නත්, අන්තිමේදී පාලනය කරන්නත් මේ දේවල් කරන්න ඔයාට තියෙන්නේ දින 30යිනේ. එන්න පාලනය කරගෙන යනකොට එන්න දින ගානක් අඩු වෙනවනේ. ඔයාට යම් දින 30යි තියෙන්නේ. සමහර විට ඔයා ගාව ඔක්කොම ටියුට් ටික නැතුව ඇති ඔයාට පාඩම් කරන්න. තිබ්බත් සමහර ටියුට් වල ඔයා ලියලා නැති. පිස්සු නටපුව තිබ්බනේ. අන්න ඒ හින්දා ඔයා ලියලා නැතුව ඇති. සමහර පේපර් ඔයා ගාව නැතුව ඇති. අන්න ඒ කියන්නේ ඔයාට ටයිම් එක අඩුයි. දින 30ක් වගේ තියෙන්නේ. පේපරුත් නෑ සමහර ඒවා. ටියුටුත් නෑනේ. ඒ කියන්නේ ඔයා ගාව තියෙන දේවල් පාවිච්චි කරනවා ඔයා මේ දේ කරන්න. එහෙනම් ඔයා ගාව තියෙන්නේ යම් සීමිත සම්පත් ප්‍රමාණයක්. අන්න ඒ සීමිත සම්පත් කාර්යක්ෂමතාවයෙන් තියෙන ටික හරියට කාර්යක්ෂමතාවයෙන් යොදවලා ඔයා මේ දේ කරන්න ඕනේ. නැත්තම් හිතන්න දින 30ක දින 30 එක්සෑම් එකට තියෙන්නේ දින 50කට විතර ප්ලෑන් එකක් හැදුවොත් ඔයාට කරන්න වෙන්නේ නැහැ. මුල් දින 30 ටික කරයි. එහෙම වැඩක් නැහැ. එහෙනම් සීමිත සම්පත් කාර්යක්ෂමතාවයෙන් යුතුවනේ ඔයා මේ සඳහා යොදා ගන්න. හරි. දැන් නිර්වචනයේ කොටස් ටිකක්ම ගොඩනගාගත්තනේ. කටපාඩම් කරන්න ඕනේ නැහැනේ. සරලයිනේ. හරි. දැන් මේ සීමිත සම්පත් කාර්යක්ෂමතාවයෙන් යුතුව සැලසුම් කරලා සංවිධානය කරලා මෙහෙයවීම කරලා පාලනය කරලා ඕ දේවල් කරන්නේ මොන වගේ පරිසරයක ඉඳන්ද? හැම වෙලේම අපි ඉන්නේ වෙනස් වෙන පරිසරයක් තුලනේ. සමහර දවස්වල වැස්ස, සමහර දවස්වල අම්බානකට පායනවා. ඒ කියන්නේ ගතික ව්‍යාපාර පරිසරයන්නේ මේක. සමහර විට ප්ලෑන් එක අනුව දවල්ට පාඩම් කරගන්න බෑ. පට්ටම රස්නේ. අන්න ඒ හිතපු ප්ලෑන් එක හදන දවස්වල පට්ට සීතලයි. ටික දවසක් යද්දි පට්ටම රස්නේ. හරි. ඒ කියන්නේ ගතික ව්‍යාපාර පරිසරයක් තුළ ඉඳන් මේ දේ කරන්නේ. හරි. ගතික ව්‍යාපාර මෙහෙම වෙනස් වෙන පරිසරයක් තුලත් ඉඳගෙන තියෙන්නේ සීමිත සම්පත් ටික. ඒ දේත් පාවිච්චි කරගෙන මේ දේවල් කරන්නේ මොකක් සඳහායි? මේ හැම දෙයක්ම සීමිත සම්පතුයි. වෙනස් වෙන පරිසරයටත් මුහුණ දෙමින් දුකත් දරාගෙන මේ දේවල් කරන්නේ ඔයාගේ අන්තිම එක්සෑම් එක වෙනුවෙන්. මුලින්ම කරන්නේ මෙන්න මේ සතියෙන් සතිය තියෙන අදාළ දවසේ තියෙන කොහොම හරි මේ වැඩ ටික කරගන්නනේ මුලින්ම කරන්නේ. දවසට තියෙන වැඩ ටික ඔයා කොහොම හරි ඉවර කරන්න. ඔහොම ගිහිල්ලා අන්තිමේ ඔයාගේ ෆයිනල් එක්සෑම් එක ගොඩ දා ගන්නනේ ඔයා මේ දේ කරන්නේ. නැත්තම් වෙන හේතුවකට නෙමෙයිනේ කරන්නේ.
එහෙනම් දවසින් දවස තියෙන ප්ලෑන් එකට අදාළ කොටස් ටික ගොඩදාගෙන ගිහිල්ලා අන්තිමේ එක්සෑම් එක ගොඩ දාගන්න ඔයා මේ හැමදේම කරන්නේ. නැත්තම් කරන්නේ නැහැනේ. ඒ කියලා කියන්නේ ගතික ව්‍යාපාර පරිසරයක් තුළ ඔයා අපේක්ෂා කරන අරමුණු හා පරමාර්ථ සඵලතාවය ඉටු කරගන්නවා මේ දේ කරන්නේ. ඒ කියන්නේ අරමුණේ පරමාර්ථය ඉටු කරගන්නනේ කරන්නේ. හරි නේද? ඔන්න ඕක තමයි කළමනාකරණය නිර්වචනය. මොකද්ද? මේ ගතික ව්‍යාපාර පරිසරයක් තුළ අපේක්ෂිත අරමුණු හා පරමාර්ථ සඵලතාවය ඉටු කර ගැනීම සඳහා සීමිත සම්පත් කාර්යක්ෂමතාවයෙන් සැලසුම් කිරීම, සංවිධානය කිරීම, මෙහෙයවීම, පාලනය ඇතුළත් ඵලදායි ක්‍රියාවලියකි. සරලයිනේ. කඩපාඩම් කරලා තියාගන්න ඕන දෙයක් නෙවෙයි ඕක. ඔයාගේ එක්සෑම් එක පැත්තෙන් හිතන්න. දැන් මමත් එහෙම හිතලානේ ගොඩනගාගත්තේ. හැම වෙලාවෙම නිර්වචනයක් ඉස්සරහින් ඉඳන්ම ගන්න ඕන කියලා ගන්න නැහැ. පස්සේ ඉඳන් එන්න. දැන් මං ආවේ මෙන්න මෙතන ඉඳන්නේ. මෙතන ඉඳන් ආවා. මේ ටික කරද්දී මේ දේවල් තියේ කිව්වා. ඒතකොට අපි මේ දේවල් කරන්නේ මෙන්න මෙතන හින්දා කිව්වා. මේ දේවල් හැමදේම කරන්නේ අපි මෙන්න මේ ටික හින්දා කියලානේ කිව්වේ. එච්චරයිනේ තියෙන්නේ. දැන් මේ තියෙන්නේ කළමනාකරණයේ නිර්වචනය. සාමාන්‍යයෙන් කළමනාකරණය කියන්නේ අම්මනම් හරි කළමනාකරණය කියන්නේ අම්මනම් ඒ අම්මගේ අම්මා ඇවිල්ලා මේ ඉන්නේ දරුවෝ 4 දෙනා හරි මේ ඉන්නේ ලොකුම එකා පොඩි උන් දෙන්නයි පොඩිම එකයි මේ ඉන්නේ කළමනාකරණය කියන අම්මා ඇවිල්ලා කවදා හරි පාලනයකින් ඇහුවොත් පාලනය කෙනෙක් කෙනාගෙන් ඇහුවොත් ලොකු වෙලා කවුද දිහා බලන්නේ කියලා එයා ලොකු වෙලා කවුරු දිහාද බලන්නේ කියලා මෙයා කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මෙයා දිහා බලන්නේ කියලා කවුරු දිහාද සැලසුම් කරන දිහා බලන්නේ කියලා ඇයි කියලා ඇහුවොත් පාලනය කියාවි මෙන්න මෙයා කරපු වැරදි තියෙනවනේ අන්න එයා කරපු වැරදි ටික කරන්නේ නැතුව එයා හරි විදියට හරිම පාරේ යන්න ඕන හින්දායි බලන්න කියලා කියයි. පාලනය කරන්නේ අන්න ඒ දේනේ. සැලසුම් කරන්නේ වෙච්ච අතපසුවීම් හරියට හදාගෙන ඉස්සරහට යන එකනේ කරන්නේ. ඔන්න ඕක තමයි එතන වෙන්නේ. සැලසුමක් ගහන්නේ හැම වෙලාවෙම අනාගතය බලලා. අපි දන්නේ නැහැනේ අනාගතේ මොකක් වෙයිද කියලා. ඉදිරිපස බලලා සැලසුමක් ගහන්නේ. පාලනය කියන එක කරන්නේ පසුපස බලන එක. සතියක් ඉවර වෙලා ඔයා කරපු වැඩ මොනවද බැලුවා. ඔයා ෆෝන් එක කොච්චර පාවිච්චි කළාද? නිදාගත්තේ කොච්චරද? ඔයාගේ ටයිම් එක කොච්චර අඩු වුණාද කියලා නේ බැලුවේ. පාලනය හැම වෙලාවෙම පසුපස දිහා බලන්නේ, සැලසුම් කරන හැම වෙලාවෙම ඉදිරිපස දිහා බලන්නේ. හරිනේ. මේක ලියා ගන්න. දැන් ඕන කාර්යක්ෂමතාවය කාර්යක්ෂමතාවය කියලා කියන්නේ මේ මෙතන තියෙන එක. මෙන්න මේක. කාර්යක්ෂමතාවයක් කියන්නේ මොකද්ද? කාර්යක්ෂමතාවයක් කියලා කියන්නේ ඔයාගේ අරමුණු හා පරමාර්ථ තියෙන. ඔයා කියන්නේ ව්‍යාපාරය. හරි. ව්‍යාපාරයේ අරමුණු හා පරමාර්ථ තියෙනවනේ. අන්න ඒවා අවම යෙදුම් ප්‍රමාණයක් පාවිච්චි කරලා උපරිම නියමුමක් ලබා ගැනීමට කටයුතු කිරීම. එතකොට ඔයාගේ පැත්තෙන් ගත්තොත් ඔයා ගාව තියෙන සීමිත දින ගානයි සීමිත ටියුට් ගානයි පාවිච්චි කරලා ඔයාගේ උපරිමය දීලා පාඩම් කරන එකනේ. අන්න ඒක තමයි කාර්යක්ෂමතාවය කියලා කියන්නේ. ඒ කියන්නේ කළ යුතු කාර්ය නිවැරදිව කිරීම. ඔයා නිර්වචනයේට මෙන්න මේක මතක තියාගත්තත් ඇති. කළ යුතු කාර්ය නිවැරදිව කිරීම. පාස් පේපර් වල එහෙම ගොඩක්ම අහන්නේ මෙන්න මේක දාලා තමයි. අරක නෙවෙයි. අවම යෙදුම් ප්‍රමාණයකින් උපරිම නියමුවක් ලබා ගැනීම ඒකම පාවිච්චි කරලා නෙවෙයි. සඵලදායීතාවය කියන්නේ මොකද්ද?
මේ දෙක ටිකක් සම්බන්ධයි. සඵලදායිතාවය කියලා කියන්නේ මේ වගේ දෙයක්. දැන් ඔයාගේ අරමුණු තියෙනවනේ. අර දවසින් දවස මේ දවසේ මෙච්චර වැඩ කරනවා. මේ දවසේ මෙච්චර වැඩ කරනවා. මේ දවසේ මෙච්චර වැඩ කරනවා කියලා ඔයා ප්ලෑන් එකකට දාගත්තනේ. අන්න ඒ අරමුණු කොතෙක් දුරට ඉටු වෙලාද කියලා බලන්නේ මෙන්න මේ සඵලදායිතාවය. ඒ කියන්නේ නිවැරදිම තේරීම තමයි සඵලදායිතාවය කියලා කියන්නේ. නිවැරදි දේ කිරීමයි. ඔයා මතක තියාගන්න ඕන මෙන්න මේ දෙක. කාර්යක්ෂමතාවය මේක, සඵලදායිතාවය මේක. ඔන්න ඔක මතක තියාගන්න. හරි. එතකොට දැන් මෙතන අහන්නේ අපේක්ෂිත අරමුණු කොතෙක් දුරට නිවැරදිව ළඟා කරගනු ලබයිද යන්නේ නැහැනේ. අපේක්ෂිත අරමුණු ඉටු කර ගැනීම සඳහා නිශ්චිත කාලයකදී නිශ්චිත කාලයකදී අවම සම්ප්‍රාප්තමානයකින් උපරිම නිවමල් ලබා ගැනීම. හරිනේ. දැන් මම ඔයාලට මෙතෙන්ද කිව්වනේ කාර්යක්ෂමතාවය කියලා කියන්නේ ඒක. අවම යෙදවමකින් උපරිම නිවමල් ලබා ගැනීම. හරිනේ. එතකොට උත්තරේ 2. 26ට 2. නෑ මේ එතනින් යටේව කොහොමත් වැරදිනේ. හරි. ඊළඟ එකට යා 27. ව්‍යාපාර අරමුණු හා පරමාර්ථ සම්බන්ධ පහත ප්‍රකාශ අතරින් වඩා නිවැරදි වන්නේ. දැන් අරමුණ පරමාර්ථ ඒ ටිකත් මේ කළමනාකරණත් එක්කනේ සම්බන්ධ. අරමුණුයි පරමාර්ථයි. හරි. ඔන්න ඔතනනේ අහන්නේ. සාමාන්‍යයෙන් මම ඔක දෙපැත්තට දාලා ඔයාලට කියලා දෙන්න. ලියලා එතකොට අරමුණක් කියන්නේ කෙටි කාලින දෙයක්. පරමාර්ථයක් කියලා කියන්නේ ආයතනයේ දිගු කාලින දෙයක්. හරි. මම එක්සැම්පල් දාලා ඔයාලට පැහැදිලි කරන්න. හරිනේ. පරමාර්ථය අරමුණේ දාලා තියෙන්නේ දැන්. එතකොට පරමාර්ථයක් කියලා කියන්නේ දිගු කාලයේදී ආයතනයක් ළඟා කර ගැනීමට අපේක්ෂිතද? අන්න ඒක තමයි පරමාර්ථයක් කියන්නේ. අරමුණක් කියලා කියන්නේ කෙටි කාලයේදී ආයතනයක් ළඟා කර ගැනීමට අපේක්ෂිතද? හරිනේ. එතකොට එක්සැම්පල් එකක් ගත්තොත් පරමාර්ථ තමයි ව්‍යාපාරයේ ලාභය වර්ධනය කිරීම. ව්‍යාපාරයක දිගු කාලින පැවැත්ම තහවුරු කිරීම. ඔන්න ඕක තමයි පරමාර්ථයක් වෙන්නේ. එතකොට අරමුණු වලට එක්සැම්පල් එකක් ගත්තොත් ඉදිරි මාස 6ක් තුල මොකද්ද? මාස 6ක් තුල විකුණුම් 10%කින් වැඩි කිරීම. ඔන්න වගේම තමයි අරමුණු වෙන්නේ. නැත්තම් මාස 3ක් තුල ලාභය 120කින් වැඩි කිරීම. ඔන්න වගේම තමයි සාමාන්‍ය අරමුණු විදියට ගන්නෙ. එතකොට පරමාර්ථයක් ගත්තට පස්සේ ඒක දිගු කාලීනයි. අරමුණක් ගත්තට පස්සේ ඒක කෙටි කාලීනයි. හරිනේ. එතකොට තව දෙයක් තමයි මෙන්න මේ අරමුණ සාමාන්‍යයෙන් මාස 6ක වගේ විකුණුම් 10%කින් වැඩි කරනවා. ඊළඟ මාසේ විකුණුම් 15%කින් වැඩි කරනවා. ඊළඟ මාසේ විකුණුම් ඊළඟ මාස 3 විකුණුම් විතර 12%කින් වැඩි කරනවා. ඔහොම වෙලා අන්තිමේදී ව්‍යාපාරයේ දිගු කාලින විකුණුම් වර්ධනය වෙනවා. ඒ කියලා කියන්නේ අරමුණු කිහිපයක් ඉටුවීම මගින් තමයි පරමාර්ථය ළඟා වෙන්නේ. අරමුණු කිහිපයක් ඉටුවීම මගින් පරමාර්ථයක් ඉටු වෙයි. මේ වගේ නැත්තම් මාස 3න් 3ට විකුණුම් 110 112 ඔහොම වැඩි කරනවා කියලා හිතන්නකො. ඒක යාළගේ අරමුණන්නේ. ඕක දිගු කාලීනව යනකොට ඒක පරමාර්ථයක් බවට පත් වෙනවනේ. දිගු කාලීනව ව්‍යාපාරයේ ලාභය වර්ධනය වෙනවා. හරිනේ එතකොට. එතකොට දැන් මෙතන උත්තර වලින් පරමාර්ථය දිගු කාලීනයි අරමුණ කෙටි කාලීනයි. එතකොට එක හරිනේ. ඒක හරි. ඊළඟ එක තමයි බොහෝ විට පරමාර්ථ ව්‍යාපාරයේ පහළ කළමනාකරුවන් විසින් තීරණය කරයි. නැහැනේ. පරමාර්ථ ව්‍යාපාරයේ අරමුණු හා පරමාර්ථ තීරණය කරන්නේ ඉහළම කළමනාකරණය අග්ග කළමනාකරුවන් විසින්. පරමාර්ථ ගුණාත්මකය අරමුණු බොහෝ විට ප්‍රමාණාත්මකය.
මේක මෙහෙමයි. මේක 100%ක් මෙහෙමයි කියලා කියන්න බෑ. හරි. දැන් ප්‍රමාණාත්මක ගුණාත්මක කියන්නේ මොකද්ද? ප්‍රමාණාත්මක කියලා කියන්නේ සංඛ්‍යාත්මකව මනින්න පුළුවන්. ඉලක්කම් වලින් ගණන් කරලා කියන්න පුළුවන්. ගුණාත්මක කියලා කියන්නේ සංඛ්‍යාත්මකව ගණන් කරන්න බෑ. ඕක ඔයාලට තියෙනවා කුඩා ව්‍යාපාර පාඩමේ ප්‍රමාණාත්මක සාධක හා ගුණාත්මක සාධක කියලා. එතන නිර්වචනයක් තියෙනවා. සංඛ්‍යාත්මක මනින්න පුළුවන්, සංඛ්‍යාත්මක මනිය නොහැකි. එතකොට දැන් කියනවා අරමුණ ප්‍රමාණාත්මක කියලා. ඒ කියලා කියන්නේ අරමුණ සංඛ්‍යාත්මක මනින්න පුළුවන් කියලා. එතන හරිනේ. ඉදිරි මාස 6ක් තුල මේ බලන්න. ඉදිරි මාස 6ක් තුල විකුණුම් 110කින් වැඩි කිරීම. එතකොට ඒක ප්‍රමාණාත්මක සාධකයන්නේ. සංඛ්‍යාත්මක වශයෙන් මනින්න පුළුවන් මාස 6ක් තියෙනවා. ඒ 6 තුල විකුණුම් 110කින් වැඩි කරගන්නවා කියලා කියනවා. හරි. පරමාර්ථය ප්‍රමාණාත්මක කියනවා. පරමාර්ථය ප්‍රමාණාත්මකයි කියලා කියන්නේ ඒක සංඛ්‍යාත්මකව මනින්න බෑ කියලානේ කියන්නේ. ඒ කියන්නේ මෙහෙමයි. මේ තියෙන එක්සාම්පල් දාලා ව්‍යාපාරයේ ලාභය වර්ධනය කිරීම. දිගු කාලින පැවැත්ම තහවුරු කිරීම. ව්‍යාපාරයේ දිගු කාලින ලාභය වර්ධනය කිරීම. කොච්චර වැඩි වෙනවද? කොච්චර අඩු වෙනවද? කොච්චර කාලෙකින්ද කියලා පරමාර්ථය දක්වලා නැහැනේ. අන්න ඒ නිසා තමයි ඒක ගුණාත්මක සාධකයක් කියලා තියෙන්නේ. මං හිතනවා ඒක තේරුණායි කියලා ඔයාලට දැන්. මේක 100ට 100ක් මෙහෙම මේ කියලා ගන්න බෑ. මෙන්න මේ සංඛ්‍යා දත් එක තමයි එහෙම අරගෙන තියෙන්නේ. හරි. තේරුණානේ? එහෙනම් ඒ උත්තරෙත් හරිනේ. හතරවෙනි එක තමයි පරමාර්ථ ව්‍යාපාර අංශ කෙරෙහි යොමු වද අරමුණ සමස්ත ව්‍යාපාර කෙරෙහි යොමු වේ කියලා. වැරදීනේ. අරමුණක් යොමු වෙන්නේ ව්‍යාපාර අංශ කෙරෙහිනේ. විකුණුම් අංශයට විකුණුම් 110කින් වැඩි කරගන්න කියනවා. සාමාන්‍යයෙන් HRM එකට කියනවා සේවකයන් 115කින් ඊළඟ මාසෙ වෙද්දී වැඩි කරගන්නයි කියලා. ඕ එක එක අංශ වලටනේ අරමුණු දෙන්නේ. හැබැයි ව්‍යාපාරික පරමාර්ථය බලපාන්නේ සමස්ත ව්‍යාපාරයටනේ. එතකොට මේක වැරදීනේ. පරමාර්ථ ව්‍යාපාරයේ සමස්ත ව්‍යාපාරය කෙරෙහිද අරමුණ ව්‍යාපාර අංශ කෙරෙහිද යන්න ඕන. හරි. ඒ හින්දා වැරදි. පරමාර්ථයක් ඉටුවීමට අරමුණු කිහිපයක් තිබිය යුතුයි. හරිනේ මම ඔයාලට කිව්වනේ. එතකොට උත්තරය වෙන්නේ 1 3 5. එහෙනම් 27ට 1 පළවෙනි එක. හරිනේ. හරි. ඊළඟ එකට යමු. 28 පහත සඳහන් පරමාර්ථ අතරින් දෝෂ සහිත පරමාර්ථයක් වන්නේ. එතනින් දෝෂයක් තියෙන පරමාර්ථය මොකක්ද කියලා අහන්න. පරමාර්ථ ටිකක් දීලා හරිද? ව්‍යාපාරික පැවැත්ම තහවුරු කිරීම. ඔන්න පරමාර්ථය. ව්‍යාපාරයේ ලාභය උපරිම කර ගැනීම. හරිනේ. වසරක් තුල අතිරික්ත සේවකයන් 20ක් වන්දි ගෙවා ඉවත් කර ගැනීම. කියන්නකො පොඩ්ඩක්. ගුණාත්වයෙන් යුතු භාණ්ඩ සැපයීම. ඒක පරමාර්ථයන. එහෙනම් 1යි 2යි 4යි පරමාර්ථ. සේවක සුරක්ෂිතතාවය ඇති කිරීම. හරිනේ. ඒකත් පරමාර්ථයක්. දෝෂ සහිත පරමාර්ථයකට තියෙන්නේ මේ වන්දි ගෙවලා සේවකයන් අච්චර ප්‍රමාණයක් අයින් කරනවා කියන්නේ. එහෙනම් මේකට උත්තරේ 3. හරිනේ. 28ට 3. ඊළඟ එක 29. හෙන්රි මිනිස්බර්ග්ට අනුව කළමනාකරුගේ තීරණ භූමිකාවලට අන්තර්ගත විය නොහැකි භූමිකා වන්නේ. මෙයාට අනුව භූමිකා සෙට් එකක් දීලා තියෙනවා. ප්‍රධාන භූමිකා 3ක් තිබ්බා. ඒක යටතේ අනු භූමිකා තිබ්බා. ඔන්න ඕ ටික තිබ්බනේ. මම ඕ ටික ඔයාලට වෙනම දාලා පෙන්නන්න. දාලා ඔයාලට ඒක මතක තියාගන්න විදිහට කියන්න. හරි. හරිනේ. දැන් මේ ටික තමයි කළමනාකරන භූමිකා වෙන්නේ. මොකද්ද පළවෙනි එක? අන්තර්පුද්ගල භූමිකා. දෙවෙනි එක තමයි තොරතුරු භූමිකා. 3 තීරණ භූමිකා. ඕ ටිකනේ ප්‍රධාන භූමිකා 3. ඒතොර ඕ තුන ඔයාලට මතක තියාගන්න පුළුවන් මේ විදිහට. මෙන්න මේ වගේ. මෙන්න මේක මතක තියාගන්නකො. කළමනාකරන භූමිකායකට මේක මතක තියාගන්න. අන්තෝතියෝ. අර අන්තෝනියෝ කියලා එකක් තියෙන්නේ මොකද්ද? ඇඩ් එකකුත් ගන්න අන්තෝනියෝ කියලා. අන්තෝනියෝ බුද්ධදාසනේ. අන්න ඒ වගේ මේක මතක තියාගන්න. නියෝ නෙමෙයි අන්තෝතියෝ. හරි. එතකොට අන් කියන එකෙන් කියන්නේ අන්තර්පුද්ගල භූමිකා. හරි. අන්තර්පුද්ගල භූමිකා. තෝ කියන එකෙන් කියන්නේ තොරතුරු භූමිකා. තියෝ කියන එකෙන් කියන්නේ තීරණ භූමිකා. ලේසියෙන් එහෙම මතක තියාගන්න. අන්තෝතියෝ. ඒක නම් ඔයාලට කොහොමවත් මතක තියාගන්න පුළුවන්. අර අන්තෝනියෝ එක මතක තියාගන්න. නියෝ වෙනකොට තියෝ දාම. හරි. ඊට පස්සේ මේ එක එක භූමිකා ඇතුලේ තව ටිකක් තියෙනවානේ. දැන් අන්තර්පුද්ගල භූමිකා ගන්නකො. ඒක ඇතුලේ තියෙනවා 3ක්. ඒක මේ විදිහට මතක තියාගන්න. මෙන්න මේක මතක තියාගන්න ඕනේ. ඒකට මේක මතක තියාගන්න ඕනේ. මොකද්ද? සම්ප්‍රදානය.
සම්ප්‍රදානය කියලා මතක තියාගන්න. සම් කියලා කියන්නේ සම්බන්ධතා ගොඩනගන්න. ප්‍රදා කියලා කියන්නේ ප්‍රදානියා. නයා කියලා කියන්නේ නායකයා. මෙන්න මේකේ කෙටි මේක ඇතුළේ තියෙන කරුණු ටික මතක තියාගන්න. මෙන්න මේ කෙටි වචන මතක තියාගන්න. සම්ප්‍රදානය. ලේසියෙන් එහෙම මතක තියාගත්තට පස්සේ සම් කියලා කියන්නේ සම්බන්ධතා ගොඩනගා ගන්න. ප්‍රදානියා ප්‍රදා කියන්නේ ප්‍රදානියාට, නයා කියන්නේ නායකයාට. ඊළඟ එක තොරතුරු භූමිකානේ. එතකොට තොරතුරු භූමිකා එකේ ඇතුලේ තියෙනවා 3ක්. හරි? ඒක මතක තියාගන්න ඔයා. මේ මතෝනියා කියන එක මතක තියාගන්න. සම්ප්‍රදානියා, සම්ප්‍රදානයා, මේක මතෝනියා. මතෝනියා. හරිනේ? ඒ කියන්නේ මතෝ මයන්නෙන් කියන්නේ මාධ්‍ය ප්‍රකාශකයෙකු ලිය. මාධ්‍ය ප්‍රකාශකයෙකු ලෙස. හරි? ඊළඟ එකට තෝ කියලා කියන්නේ තොරතුරු බෙදා හරින්නෙකු ලෙස. හරිනේ? නියා කියන්නේ නියාමකයෙකු ලෙස. මේ විදිහට මතක තියාගත්තට පස්සේ එයාට පුළුවන් මේක ඇතුලේ තියෙන ටික ගන්න. මේ වගේ අර කෙටි වචන හදාගන්න. කෙටි දේවල්. හරි. ඊළඟ එක තීරණ භූමිකානේ. තීරණ භූමිකායකට ඔයා වකේ ගසා කියන එක මතක තියාගන්න. වකේ ගසා. හරිනේ. මොකද්ද පළවෙනි එක? සම්ප්‍රදානයා, ඊට පස්සේ මතෝනියා, ඊළඟ එක වකේ ගසා. මේ තුන මතක තියාගන්න. අන්තෝතියෝ කියන එක මතක තියාගන්න. හරිනේ. එතකොට වකේ ගසා කියලා කියන්නේ වයන්නේ ව්‍යවසායකයෙකු ලෙස, කියන්නේ කේවල් කරන්නෙකු ලෙස, ගෑන්නේ ගැටලු විසඳන්නේ, කියන්නේ ගැටලු සමනය කරන්නෙකු ලෙස, සයන්නේ සම්පත් බෙදා හරින්නෙකු ලෙස. ඔන්නෝ ටිකනේ කළමනාකරන භූමිකා කරන්නේ. මෙතන තියෙනවා 3ක්. මෙතන තියෙනවා 3ක්. මෙතන තියෙනවා 4ක්. 3යි 3යි 6යි 4යි 10යි. මෙතන 3යි 13ක්. ඔයාට ඒ 13ම මෙන්න මේ කෙටි වචන වලින් මතක තියාගන්න. ලේසියිනේ එතකොට. ඔන්න ඕක ටික තමයි කළමනාකරන භූමිකාය කරන්නේ. හරි. එතකොට මෙතනින් අහන්නේ තීරණ භූමිකා වල අන්තර්ගත විය නොහැකි භූමිකාවන්. ඒ කියන්නේ තීරණ භූමිකා. මේක ඇතුලේ තියෙන්න බැරි එකනේ අහන්නේ. භූමිකාව හරි. මේක ඇතුලේ තියෙන්න බැරි එක අහන්නේ. 4ක් තියෙනවා. එකක් මේ වෙන මොකක් කර එකක් තමයි ඇත්තේ. කේවල් කරන්න තියෙනවනේ. අනිත් එක නියාමකයා. තුන්වෙනි එක බාධා පාලනය කරන්න. හතරවෙනි එක සම්පත් බෙදා වෙන් කරන්න. පස්වෙනි එක ව්‍යවසායකයා. ඔන්න ඔය පහනේ තියෙන්නේ. ඕ පහෙන් නැත්තේ මොකද්ද? කේවල් කරන්න පළවෙනි එක තියෙනවනේ. කේවල් කරන්න. නියාමකයෙකු ලෙස. ඔයා දැක්කනේ නියාමකයා අයත් වන්නේ මෙන්න මෙතනනේ. එතකොට මෙතනින් නැත්තේ මේ දෙවෙනි එකනේ. නියාමකයා එකනේ. බාධා පාලනය කරන්න. බාධා පාලනය කරන්නත් මේක ඇතුලේ තමයි තියෙන්නේ. හරි. ඊට පස්සේ සම්පත් බෙදා වෙන් කරන්න. ඒකත් තියෙනවනේ. ඊට පස්සේ ව්‍යවසායකයා. ඒකත් තියෙනවා. හරි. බාධා පාලනය කරන්න එකට මෙන්න මේ වරහණක් දාලා මේක ඇතුලේ ලියන්න. ගැටලු සමනය කරන්න කියන්නේ බාධා පාලනය කරන්නාටම තමයි. හරි. ඒක වරහණක් දාලා ඔයා ලියා ගන්න. හරිනේ එතකොට. එතකොට උත්තරේ වෙන්නේ නියාමකයෙකු ලෙස. ඒක අයත් වන්නේ තොරතුරු භූමිකායකට, තීරණ භූමිකායකට නෙමෙයිනේ. දැන් හරිනේ ටික. දැන් ඔයාලට මෙතන ප්‍රශ්නයක් තිබ්බනම් ඒ ටිකත් විසඳුණානේ. හරි. ඊළඟ එකට යන්න. 30 සීමා සහිත කොළඹ කොටස් හුවමාරුව සමාගමේ අයිති. කොළඹ කොටස් හුවමාරුවේ ඒක අයිති කාටද කියලා නහන්නේ. සීමා සහිත කොළඹ කොටස් හුවමාරුව අයිති වන්නේ මෙතනින් කොටස් තරවුකාර සමාගම් වලනේ. කොටස් තරවුකාර සමාගම් තමයි මේකේ අයිතිය හිමි වෙලා තියෙන්නේ. ඔයාට ප්‍රශ්නයක් ආවොත් එන්නේ 3යි 4යි 5යි අතරනේ. මම ඕක වගුවගේ කියන්නේ chart එකකින් දාලා පෙන්නන්න. ඒතර ඔයාලට මේ ඉන්න කට්ටියගේ එයාලා මොනවද කරන්නේ? එයාලට තියෙන හිමිකාරීත්වය බලතල වගේ ටිකක් ඒ දේවල් පොඩ්ඩක් පැහැදිලි වෙයි. හරි. හරිනේ. මෙන්න මේක තමයි මම කිව්ව එක. එතකොට මේ මුලින්ම කියන්න ඕන කොළඹ කොටස් වලද කියන එක රාජ්‍යයට අයිති දෙයක් නෙමෙයි. හරි. ඒක රාජ්‍යයට අයිති දෙයක් නෙමෙයි. ඒකවල මෙතනින් එක උත්තරයක් අයින් වෙලා යවන සම්පූර්ණ එකක් නෙමෙයි දෙකක්. හරි.
හරි මෙතනින් පටන් ගන්නකො. මෙතනින් පටන් ගන්න. මේ කෝකෝහු කියලා කියන්නේ කොළඹ කොටස් සුවමාරුව. හරි. ඒක. එතකොට එක මෙයා ඉන්නෝනේ සීමා සහිත ව්‍යාපාර වස්තු හුවමාරු අකකාර සමාගම. හරිනේ. ඒ කියන්නේ මෙයා කරන්නේ කොටස් හා සුරුකුම්පත් රජයට අයත් සුරුකුම්පත් පරිපාලනය කරන්නේ මෙන්න මෙයා. හරිනේ. ඊළඟට දෙක ඉන්නවා. මෙන්න මෙතන දෙවනියා කියන්නේ තරව්කාර ආයතන. කොළඹ කොටස් හුවමාරුවේ අයිතිකරුවන් විදිහට ඉන්නේ මෙයා. මේ තරව්කාර ආයතන ගාවට මේ තුන කියන එක්කෙනා එනවා. තුන කියලා කියන්නේ මෙන්න මෙයා. හරි. ඒක ඉස්සරහට අහුවෙන්නේ. තුන කියන එක්කෙනා එනවා. මෙයා ගාවට ඇවිල්ලා තමයි එක ආයතනයක් තෝරගෙන මෙයා ගාව තියෙන එතන රෙජිස්ටර් වෙනවා. හරි. එතකොට තුන කියලා කියන්නේ මෙන්න මේ ලැයිස්තුගත පොදු සමාගමේ ආයෝජකයනුයි. ලැයිස්තුගත පොදු සමාගමේ ආයෝජකය. ඒ කියන්නේ සමාගමේ ඔයාලයි. ඔයාලා තමයි ගිහිල්ලා ආයෝජනය කරන්නේ. එතකොට මෙයාලා කරන්නේ මෙන්න මෙතන ගිහිල්ලා ඉන්වෙස්ට්. ඒ කියන්නේ ආයෝජනය කරන එක. හරි. එතකොට දැන් අතෙන්ට යනවා කියවනේ. මෙයාලා මේ දෙක ඒ කියන්නේ තරව්කාර ආයතන ගාවට ගිහිල්ලා රෙජිස්ටර් වෙනවා. හරි. තේරුණානේ? ඊළඟට හතර කියන්නේ මධ්‍ය තැන්පතු පෞද්ගලික සමාගම. මධ්‍ය තැන්පතු පෞද්ගලික සමාගමක් කියන්නේ හිතන්න මැද ඉන්න එක්කෙනා. මෙයා තමයි තැන්පතු වල බාරකරුවෙකු ලෙස කටයුතු කරන්නේ. එන ගනුදෙනු වල බාරකරුවෙකු ලෙස කටයුතු කරන්නේ මෙයා. මෙයා මැද ඉඳන් නිකන් ආරක්ෂකයෙක් වගේ ඉන්නේ. හරි. ඊළඟට ඉන්නේ පහ කියලා කියන්නේ බාරකාර බැංකුව. සාමාන්‍යයෙන් කොළඹ කොටස් වෙළඳපොළ තුල ලංකාවේ අය විතරක් නෙවෙයිනේ ආයෝජනය කරන්නේ. පිටරට අය ඇවිල්ලත් ආයෝජනය කරනවා. හරි. එතකොට කොළඹ කොටස් වෙළඳපොළ තුල පිටරට අයගේ ගිණුම් පවත්වාගෙන යන්නේ මෙන්න මේ බාරකාර බැංකු කියන අය ගාව. හරි. සුද්දන්ගේ ගිණුම් තියෙන්නේ account තියෙන්නේ මේ බාරකාර බැංකු ගාව. එයාලා ගාව තියෙනවා SIA කියලා account වර්ගයක්. SIA. හරි. ඊට පස්සේ 6 වෙනියට ඉන්නවා මුදල් අමාත්‍යාංශය. ඕනම රටක ලොක්ක තමයි මෙයා. මුදල් අමාත්‍යාංශය කියන්නේ අන්න එයාට. හරි. මෙතන ලොක්ක මෙයා. හරි. හැමෝගෙම ලොක්ක මෙයා. හරිනේ. එතකොට ඊළඟට ඉන්නවා සුරකොම්පත්තා විනිමය කොමිෂන් සභාව. මුදුනේ ඉන්න එක්කෙනා මෙතනදී. එතකොට මෙයා පාර්ලිමේන්තු පනතන් මගින් ස්ථාපිත කරලා තියෙන්නේ. සුරකොම්පත්තා විනිමය විනිමය කොමසාරිස් සභාව. හරි. එතකොට මෙයා කරන්නේ මේක අධීක්ෂණය කරන එක. හරි. එතකොට මෙන්න මේ 5 දෙනෙක් ඉන්නෝනේ. මෙයයි මෙන්න මෙයාලා ගැන ඇහැකාගෙන ඉන්නේ මේ මුදල් අමාත්‍යාංශයයි සොරකුම්පත්තා විනිමය කොමිෂන් සභාවයි. හරි. කිව්වනේ අධීක්ෂණය කරනවයි කියලා. හරි. එතකොට මෙයා කරනවා මුදල් හුවමාරුව පාලනය කරන එක. මුදල් අමාත්‍යාංශය. හරි. ඔයා මෙන්න මේ දැන් අර මම කියවද්දී ඔයා එක දාගන්න. හරි. මම කියවුවනේ දැන්. අන්න එතකොට ඔයා සාමාන්‍යයෙන් වීඩියෝ එක නවත්ත හරි ඔයා එක දාගන්න. නැත්නම් අකුරු පැහැදිලි නෑ නැත්තර. අර ඔයා මේක දැම්මට පස්සේ දැන් මම කිව්ව දේ තමයි මේක ඇතුලේ වෙන්නේ. ඕක කට්ටිය කරන දේවල් ටිකන්නේ මෙතන තියෙන්නේ. ඔයා මෙන්න මේකෙන් මේ කට්ටිය මතක තියාගන්න. මෙන්න මේ chart එක ඔළුවේ තියාගන්න. හරි. මේක දාගන්න. එතකොට අපි ප්‍රශ්න මුල් 30ම කතා කරලා ඉවරයි. ඒකට උත්තරේ කිව්වා. හරි. හතරවෙනි එක එන්නේ. දැන් හරිනේ. දැන් එතකොට අපි 1 ඉඳන් 30 වෙනකන් MCQ ටික කතා කරලා ඉවරයිනේ. දැන් එතකොට තියෙන්නේ 31 ඉඳන් 50 වෙනකන් කෙටි හා නිශ්චිත ටික කතා කරන්නනේ. එතකොට ඔයාට අර 31 ඉඳන් 40 වෙනකන් නිශ්චිත උත්තර ලියන්න ඕන. පොඩි ඡේද කෑල්ලක් දීලා එතන නිශ්චිත උත්තර ටිකක් ලියන්නනේ තියෙන්නේ. එතකොට 41 ඉඳන් 50 වෙනකන් කරන්න තියෙන්නේ ඔයාට කෙටි උත්තර ටිකක් ලියන්න. එතකොට ඔතනින් දැන් අමාරු එකකට තියෙන්නේ ගොඩක් අයට අමාරු වෙන්නේ 31 ඉඳන් 40 වෙනකන් යන ටිකනේ. එතකොට දැන් අර අපි 1 ඉඳන් 30 වෙනකන් කතා කරා වගේ හැම දැන් ප්‍රශ්නෙන් ප්‍රශ්නෙට අපි ලිව්වනේ. ගොඩක් දේවල් ලිව්වනේ. එතකොට මෙතෙන්දී එහෙම නැහැ. මෙතෙන්දී කරන්නේ වෙනම දෙයක්. හරි. එතකොට 31 ඉඳන් 40 වෙනකන් යද්දී ඔයා කරන්නේ වෙන දෙයක්. එතකොට මෙතෙන්දී ඕන වෙන්නේ ඔයා දැන් ඔයා ගාව ටියුට් ටික ඇතිනේ. ඔයා එතකොට අර ඔයා පන්ති ගිහිල්ලා ඒ පන්ති වල ටියුට් ටික තියෙනවනේ. එතකොට ඔයාට ඕන වෙන්නේ අන්න ඒ ටියුට් ටිකයි. එතකොට තව දැන් ඔයාව ටියුට් වල සාමාන්‍යයෙන් නිර්වචන හයිලයිට් කරලා හරි ඉරියන්දලා හරි තියෙනවනේ. එතකොට දැන් හයිලයිට් එක ආයෙ පාවිච්චි කරන්න බෑ. ඔයා ඉරියන්දින්න සාමාන්‍යයෙන් ටියුට් එකේ පාවිච්චි කරන්නේ එක්ක රතු පෑන එක්ක රෝස පෑන. මෙතෙන්ට ඒ පෑන් දෙක නැතුව ඔයා ටියුට් එකේ ඉරියඳපු පෑනක් නැතුව වෙන මොකක් හරි පෑනක් ගන්න. හරි.
නැත්තම් පටලැවෙනවනේ. ඊට පස්සේ ඔයා ඒක අරගෙන දැන් මං කියන දේ තමයි කරන්න ඕන. හරි. එතෙන්දී මේක 31 ඉඳන් 50 වෙනකන් කතා කරනවානේ. දැන් ඒ ටික මම මෙතෙන්දී අර වගේ ලියන්නේ නැත්තේ හේතුව තමයි ඔය 31 ඉඳන් 50 වෙනකන් තියෙන එක ඉස්සරහා පේපර් වල අර 1 ඉඳන් 30 වෙනකන් දාලා කියන්නේ ප්‍රශ්න හදලා තියෙන්නේ අන්න ඒ ටිකට දාලා ඔයාලට ඒ ටික කතා කරනවා. එතකොට ආයෙ මෙතන 31 ඉඳන් 50 වෙනකන් අර වෙනම ලියන්න ඕන වෙන්නේ නැහැනේ. මෙතෙන්දී ඕන වෙන්නේ ඒ වගේ කරුණු නෙමෙයි. මෙතෙන්දී ඕන වෙන්නේ සාමාන්‍යයෙන් ගොඩක්ම නිර්වචන වගේ නිර්වචන ඒවයි අර ඔයා පාඩම් කරද්දි ඔයාට ඕනේ නැහැ කියලා හිතලා අතහැරලා යන පොඩි ඡේද කෑලි තියෙන. අන්න ඒ ඡේද කෑලි වගේ දේවල් ඕන වෙන්නේ. එතකොට ඔයා එක්සෑම් එකට යනකොට වුණත් සාමාන්‍ය MCQ එකනේ මුලින්ම තියෙන්නේ. MCQ එක ලියන්න යද්දී MCQ එකට ඕන වෙන්නේ මුළු ටියුට් එකම පාඩම් කරන්න නෙවෙයි. මොකද සෙකන්ඩ් එකක් නෙවෙයිනේ ලියන්නේ. ඔයාට ඕන වෙන්නේ අර දැන් මේ කරන දේ හිරියන්දිනවනේ. දැන් මෙතෙන්දි කරන්නේ හිරියන්දීමක් කරන්නේ. හරි. එතකොට අන්න ඒ ටික තමයි ඔයාලා පාඩම් කරන්න ඕන වෙන්නේ. දැන් ඔයාගේ ටියුට් එක අරගෙන දැන් මෙතෙන්දි කතා කරනවනේ අපි කෙටි හා නිශ්චිත වල මුල් ටික 31 ඉඳන් 40 වෙනකම්. එතකොට තියෙනවනේ දැන් සාමාන්‍යයෙන් ඕ නිශ්චිත උත්තරේ ලියන එකක් හැදෙන්නේ ගොඩක්ම නිර්වචන පාදක කරගෙන. එතකොට සමහර වෙලාවට හැදෙනවා ඔය ටියුට් එක යට එහෙම තියෙන පොඩි ඡේද කෑලි තියෙන්නේ. අන්න ඔය වගේ තැන් වලිනුත් හැදෙනවා. හරි. එතකොට දැන් ඔයා කරන්න ඕන හිතන්නකෝ මෙන්න මෙන්න මේ කළමනාකරන නිර්වචනය දාලා මෙන්න මේ සම්පූර්ණ නිර්වචනය දාලා මෙන්න මේ තැන් දෙක හිස්තැනක් තිබ්බ කියලා. මෙන්න මේ තැන් දෙක හිස්තැනක් තිබ්බ කියලා. එතකොට ඔයා කරන්න ඕන දැන් මෙතනින් අහලා තියෙන්නේ. එතකොට ඔයා ඒ අහපු තැන තියෙන්නේ. දැන් මේක අහපු තැන මෙන්න මේ විදිහට මොකක් හරි පාට පෑනක් පාවිච්චි කරන්න මෙන්න මේ විදිහට මාක් කරගෙන ඉන්න තියෙන්නේ. දැන් නිර්වචනය ඔහොමනේ තියෙන්නේ. මුලින්ම අහපු නිර්වචනේ මෙන්න මේ විදිහට මෙහෙම මාක් කරන් ඉන්න තියෙන්නේ. අර යටින් ඉරියන්දින්නේ තනි ඉරක් නැතුව මේ විදිහට මාක් කරන් එන්න තියෙන්නේ. ඊට පස්සේ දැන් ඔය පේපර් වල කෙටි හා නිශ්චිත වල අහපු තැන තියෙන්නේ. දැන් මෙතනනේ අහලා තිබ්බේ. අන්න එතන උත්තරේ මොකද්ද වෙන්නේ? සැලසුම් කිරීම හා සංවිධානකරණය. ඕ ස්තැනට එන්නේ සැලසුම් කිරීමයි සංවිධානකරණය. අන්න ඒ තැනට මෙහෙම ඉරියදන් ආපු එක මෙන්න මෙහෙම තනි ඉරක් අදින්න. හරි. තනි ඉරක් අදින්න අනිත් තැන් වලට මෙන්න මේ වගේ මෙහෙම ඉරියදයි. ඉරියදලා ඔයා මොකක් හරි සලකුණ එක්ක කොටුව ත්‍රිකෝණයක් නැත්නම් කොටුව එක්ක රවුමක් මෙන්න මෙහෙම ඉස්සරහින් දාලා තියා. ඕක සාමාන්‍යයෙන් ඔයාගේ ටියුට් එකේ තියෙන. ටියුට් එක ගත්තොත් ඔයාලට ටියුට් 18ක් තියෙනවනේ. ඔය ටියුට් 18ේම නිර්වචන ගත්තොත් නිර්වචන වලනේ ඔක වැඩිපුරම අහන්නේ. ඒ නිර්වචනයි. ඊට පස්සේ පොඩි ඡේද කෑලි තියෙනවා. ඔය ඡේද කෑලි වලයි ඔය විදිහට මාක් කරන්න. හරි. එතකොට දැන් ඔයාගේ මේ නිර්වචනය ගත්තට පස්සේ මේ තැන් දෙක විතරයිනේ අහලා තිබ්බේ. එතකොට මේ තැන් දෙක විතරක් මෙහෙම ඉරක් ඇඳලා අතාරින්න එපා. මේ නිර්වචන දිහා බැලුවාම ඔයාට අහන්න පුළුවන් කියන හිතන තැන් වල මෙහෙම ඉරි ඇඳලා අනිත් තැන් වල මේකෙන් මාක් කරන්න. හරි. දැන් මෙතන ගත්තොත් සාමාන්‍යයෙන් මෙහෙම ඉඳන් කතික ව්‍යාපාර පරිසරයක් තුළ. එතකොට දැන් මෙතන අහන්න පුළුවන් ඕනනම් හිස් තැනක් දීලා හා හිස් තැන සඵලදායීව ළඟා කර ගැනීමට. ඔතන දාන්න පුළුවන් අරමුණු හා පරමාර්ථයකට. හරි. ඒ තැන් දෙකත් ඔහොම ඒක අහන්න පුළුවන්. මෙන්න මේ සලකුණෙන් පෙන්නන්නේ හිස් තැනට එන්න පුළුවන් කියන එක. හරි. අන්න ඒක තමයි පෙන්වන්න ඕන. ඊළඟට ඕනනම් මෙතනත් පුළුවන් ඔහොම දීලා සඵලදායීව ළඟා කර හිස් තැනක් ළඟා කර ගැනීමට සීමිත සම්පත් හිස් තැනක් එහෙමත් දෙන්න පුළුවන්. එතකොට මේ සීමිත සඵලදායී කියන තැනටත් ඔහොම ඉරක් ඇඳලා ඊට පස්සේ මෙහෙම කාර්යක්ෂමතාවයක් දෙන්න පුළුවන්. ඔහොම ඇඳලා මෙන්න මේ හතරම ඕන නම් මාරු කරලා දාන්න පුළුවන්. ඔන්න ඔය තැන් වලට මෙතනත් පුළුවන් පළදායි යාවගේ. දැන් හැම නිර්වචනයකම මේ දැන් මෙතන තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේක තියෙනවා මේ වගේ ගොඩක් එන්නේ සමහර නිර්වචනවල තියෙන්නේ සාමාන්‍යයෙන් එකක් විතරයි දාන්න පුළුවන් කියලා තේරෙන්නේ. සාමාන්‍යයෙන් ඔයාලට තේරෙනවනේ මොකක්ද අහන්න පුළුවන් කියලා හිස්තැනට කරන්න තියෙන එච්චරයි. හිස්තැනට එන්න පුළුවන් එකට මෙහෙම යටින් ඉරක් ඇඳලා අනිත් ටික මේ විදිහට මාක් කරන් ඉන්න.
ඊට පස්සේ ඒ ඔයා ඉරියන්දින තැන තියෙනවනේ. එතනින් ඉස්සරහා පොඩි සලකුණක් දාගන්න. ඕක වගේ හැම එකම කරන්න. ඒ කියන්නේ දැන් මේ ටිකේ පාඩම් කරද්දී ඔයාලට ඕක කරගෙන යන්න පුළුවන්. එතකොට ඕකෙන් හම්බ වෙන වාසිය තමයි ඔයා BS එකේ MCQ එක ලියන්න යනවා. MCQ එක ලියන්න යද්දි ඔයා බලන්න ඕන මේ ටික විතරයි. මේකයි ඊට පස්සේ අර සාමාන්‍යයෙන් පොඩ්ඩක් ලක්ෂණ මොනවද ඔන්න වගේ දේවල් විතරයි බලන්න ඕන. නැතුව මුළු ටියුට් එකම එකපාර ආයෙ බලන්න වෙනවා. එතකොට ඔයා බලද්දි ඔයාගේ ඇහැ යනවනේ මේ වගේ ඉරියඳපු තැන් වලට. මෙහෙම මාක් කරලා මේ විදිහට ඉරියඳපු තැන් වලට යනවනේ. සාමාන්‍යයෙන් ඕ ටිකනේ අහන්න පුළුවන්. හරි. ඔය දේ අනිවාර්යෙන් කරන්න. ඒ වගේම දැන් මෙතන කතා කරද්දිත් මේක තියෙන තැන බලලා ගිහිල්ලා එහෙම කරන්න. ඒ අවටත් තියෙනවා නම් මොනවා හරි අනිවාර්යෙන් අඳින්න. මෙතන අර 31 ඉඳන් 50 වෙනකන් අර අපි මුලින් කරා වගේ ලියලා කරන්නේ නැත්තේ මම MCQ වල 1 ඉඳන් 30 වෙනකන් මේ ටික කතා වෙන විදිහට හදලා තියෙන්නේ. හරි. හරි 31 31 ආ නිෂ්කර්ෂක කර්මාන්ත වලින් ලබා ගන්නා ස්තනක් මත නිර්මාණක කර්මාන්ත රඳා පවතින අතර නිර්මාණක කර්මාන්තවල ස්තනක් මත නිෂ්කර්ෂක කර්මාන්ත රඳා පවතී. තව එකක්. මෙහෙම නිශ්චිත උත්තරයක 31 ඉඳන් 40 වෙනකන් කියවද්දි අර පළවෙනි හම්බෙන ස්තන තියෙන එතනින් නැවතිලා එතන උත්තරේ හොයන්න යන්න එපා. ඔයා මේ සම්පූර්ණ ඡේදම කියවලා බලන්න. සම්පූර්ණ අතනදී මුලදී අදහසක් ආවේ නැති වුණාට සම්පූර්ණ ඡේදය කියවුවට පස්සේ සමහර වෙලාවට ඔයාලට අදහසක් එන්න පුළුවන්. හරි. එතකොට දැන් මෙතන අහන්නේ නිෂ්කාශය කර්මාන්ත වලින් ලබා ගන්නා ස්තනම් මත නිර්මාණක කර්මාන්ත රඳා පවතී. ඒ කියන්නේ නිෂ්කාශය කර්මාන්ත වලින් ලබා ගන්නා යෙදවුම් මතනේ. හරි. යෙදවුම් මත නිර්මාණක කර්මාන්ත රඳා පවතින අතර නිර්මාණක කර්මාන්ත වල නිමවුම මත තමයි නිෂ්කර්ෂක කර්මාන්ත රඳා පවතින්නේ. හරි. සාමාන්‍යයෙන් ඔක ඔයාලගේ ටියුට් එකේ නැත්තම් ඔයා ගාව මේක print කරලා තියෙනවනේ paper. ඔක තියාගන්න. හරි. හරි. එක ඊළඟ එක ව්‍යාපාරයක් තම කටයුතු කරගෙන යාමේදී තමාටත් සෙසු පාර්ශවයටත් පුළුල් වශයෙන් මුළු මහත් සමාජයටත් යහපතක් සැලසෙන පරිදි කටයුතු කිරීම ස්තනක් අනුගමනය කිරීමකි. හරි. නැතිනම් හොඳ නරක පිළිබඳ මනා වැටහීමකින් තම ස්තනක් කටයුතු සිදු කරයි. මෙතන මේ කියන්නේ ව්‍යාපාරයක් තම කටයුතු කරගෙන යාමේදී තමාටයි සෙසු පාර්ශවයටයි පුළුල් වශයෙන් මුළු මහත් සමාජයටයි යහපතක් සැලසෙන පරිදි කටයුතු කිරීම ඒ කියන්නේ ආචාර ධර්මයන්. හරි. ආචාර ධර්ම අනුගමනය කිරීමක්. එතන පළවෙනි එක ආචාර ධර්ම. හරි. නැතිනම් නරක පිළිබඳ මනා වැටහීමකින් තම ව්‍යාපාර කටයුතු සිදු කරයි. හරි. ව්‍යාපාර තමයි ඊළඟ ස්ථානට එන්නේ. 32 අයන්න. ව්‍යාපාර අභ්‍යන්තර පරිසරයේ දැකිය හැකි තත්ත්ව තුනක් ලෙස සංවිධාන සම්පත්. පළවෙනි එක සංවිධාන සම්පත් ස්ථානක් හා ස්ථානක් දැක්විය හැක. ඊටු දෙකට මොකක්ද දෙන්නේ? සංවිධාන සම්පතුයි සංවිධාන ව්‍යුහයයි සංවිධාන සංස්කෘතියයි තමයි හිතෙන් දෙන්නේ. හරි. ඊළඟ එක තොරතුරු ආරක්ෂක කළමනාකරණ ක්‍රමවේදය සඳහා යොදා ගන්නා iOS ස්ථන ප්‍රමිත වේ. මේක තුන්වෙනි පාඩමේනේ තියෙන්නේ. එතකොට iOS 27001 තමයි උතෙන් දෙන්නේ. හරි. 33 අයන්න රජයේ ආදායම ස්ථනක් ආදායම හා ස්ථනක් මොවන නෙමෙයි. හරි. නොවන ආදායම ලෙස කොටස් දෙකකි. හරි. එහෙනම් මෙතෙන්ට එන්න ඕන රජයේ ආදායම බදු ආදායම හා බදු නොවන ආදායම කියලානේ. හරි. ඊළඟ එක ආයන්න රජයක් තම අරමුණු ඉටු කර ගැනීම සඳහා දරන ලද වියදම ස්ථනක් හා ස්ථනක් යනුවෙන් හඳුන්වයි. රජයේ දැන් අරමුණු සඳහා දරන ලද වියදම් කොටස් දෙකයිනේ තියෙන්නේ. මොනවද ඒ දෙක? වර්තන වියදනුයි ප්‍රාග්ධන වියදනුයි තියෙන්නේ. එතකොට මෙතෙන්ට එන්න ඕනේ ඒ දෙකනේ. හරි. හරි ඒක. 34 අයන්න ව්‍යාපාරයක් ආරම්භ කිරීමට මූලිකත්වය ගෙන කටයුතු කරන්නේ හරි ස්ථනක් වන අතර ආරම්භ ව්‍යාපාරය පවත්වාගෙන යාම ස්ථනක් විසින් සිදු කරයි.
නව ව්‍යාපාරයක් ආරම්භ කරන්න මූලිකත්වයගෙන කටයුතු කරන්නේ කවුද? අර අලුත් දෙයක් කරන එක්කෙනනේ. ඒ කියන්නේ ව්‍යවසායකයානේ. එතකොට ව්‍යවසායකයා වූ ආරම්භපු ව්‍යාපාරය පවත්වාගෙන යන්න කටයුතු කරන්නේ කවුද? ආරම්භපු එකක් පවත්වාගෙන යන්නේ ව්‍යාපාරිකයානේ. එහෙනම් ඕ දෙකනේ උතෙන්ට එන්නේ. හරි. මේක අර ව්‍යවසායකයා ව්‍යාපාරිකයාගේ අසමානකම් තියෙන්නේ. අර වගුවක් දාලා දෙපැත්තට බෙදලා තියෙන්නේ. අන්න එතනින් තමයි අරන් තින්නේ. හරි. සෝරි අරඹු ව්‍යාපාරයක් පවත්වාගෙන යන්නේ අයිතිකරුවා. හරි. එතකොට අතෙන්ට එන්න ඕන මුල් එකට එන්න ඕන ව්‍යවසායකයා, දෙවෙනි එකට එන්න ඕන අයිතිකරුවා. හරි. ව්‍යාපාරිකය නෙමෙයි. හරි. ආයන්න අලුත් අදහසක් ඉදිරිපත් කිරීම, අලුත් දෙයක් ඉදිරිපත් කිරීම හිස්තැනක් වේ. එය සාර්ථකව ක්‍රියාත්මක කිරීමට හැකි තත්ත්වයට පත් කිරීම හිස්තැනක් වේ. අලුත් අදහසක් ඉදිරිපත් කිරීම කියලා කියන්නේ නිර්මාණශීලීත්වය. හරි. එයා තුළ තියෙන නිර්මාණශීලීත්වය. එතකොට ඊළඟ එක එය සාර්ථකව ක්‍රියාත්මක කිරීමට ඇති හැකියාව කියන්නේ හැකියාවට පත් කිරීම කියලා කියන්නේ නවෝත්පාදනය. අලුත් අදහස ක්‍රියාත්මක කරනවා කියලා කියන්නේ ඒක නවෝත්පාදනයක්. හරි. 35 ඇමරිකාවේ නිව් හැම්ෂියර් ප්‍රාන්තයේ බ්‍රේටින් වුඩ්ස් නගරයේ පවත්වන ලද සම්මේලනයට අනුව හිස්තැනක් දෙසැම්බර් 27 දින හිස්තැනක් ආරම්භ කරන ලදී. මොකක්ද මේ කියන්නේ? දෙසැම්බර් 27 1947 දෙසැම්බර් 27 දින. මොකක්ද ආරම්භුවේ? ලෝක බැංකුව. හරි. එතකොට මේක හරිනේ. දැන් ඊළඟ එක ආයන්න භාවිතා කරන විදුලි බල ධාරිතාව කිලෝවෝට් ඇම්පියර් හිස්තැනක් අඩු නම් එය කුඩා ව්‍යාපාරයක් බව හිස්තැනක් ප්‍රකාශ කරන ලදී. මේක 6 වෙනි පාඩමේ මෙතන සෙට් එකක්ම තියෙනවනේ. ආයෝජිත ප්‍රාග්ධනය රුපියල් මිලියන 4ට වඩා අඩුයි නම් මේ ටික මිලියන 20ට අඩුයි නම් මේ ටික සේවක සංඛ්‍යාව 50ට අඩුයි නම් මෙන්න මේ ව්‍යාපාර මෙන්න මේ ආයතන එහෙම කිව්වේ. අන්න එහෙම ආයතන සෙට් එකක් දෙන්න. මම මේ ටික දාලා පෙන්නන්නම්. එතකොට මෙතෙන්ට උත්තරේ වෙන්නේ ඇම්පියර් 50ට අඩු. හරි. කිලෝවෝට් ඇම්පියර් 50ට අඩු. ඒක කිව්වේ ශ්‍රී ලංකා මහ බැංකුව. හරි. එතෙන්ට උත්තරේ ඒක. හරි. මම මේ ටික දාලා පෙන්නන්නම්. හරිනේ. මේ ප්‍රමාණාත්මක නිර්ණායක. ඔයාලා දන්නවනේ මෙතෙන්දී ගුණාත්මක නිර්ණායකයි ප්‍රමාණාත්මක නිර්ණායකයි කියලා කොටස් දෙකක් තියෙනවා. ප්‍රමාණාත්මක නිර්ණායක කියන්නේ සංඛ්‍යාත්මකව මනින්න පුළුවන් නිර්ණායක. හරි. ඒව තමයි මෙතනින් දාලා තියෙන්නේ මේ. මුලින්ම ඉන්නවා කාර්මික සංවර්ධන මණ්ඩලය. හරි. IDB කියන්නේ ඒක. මෙන්න මේ ඉංග්‍රීසි අකුරුත් මතක තියාගන්න. IDB, ITI ඔන්නවා. කාර්මික සංවර්ධන මණ්ඩලය. ඊට පස්සේ ඉන්නවා කාර්මික තාක්ෂණික ආයතනය. මෙන්න මේ සංවර්ධන කෑල්ලයි තාක්ෂණික කෑල්ලයිනේ උතන වෙනස් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට මේ නම මතක තියාගන්න ලේසියිනේ. සංවර්ධනයි තාක්ෂණිකයි. හරි. ඊට පස්සේ ඉන්නවා කුඩා කර්මාන්ත දෙපාර්තමේන්තුව. DOSI කියන්නේ ඔන්න ඔයාලා. එතකොට මෙන්න මේ තුන් දෙනාම යොදා ඇති ප්‍රාග්ධනය රුපියල් මිලියන 4ට අඩුයි නම් 4 ඉක්මවා යන්නේ නැත්නම් අන්න ඒක කුඩා ව්‍යාපාරයක් විදියට හඳුන්වනවා. හරි. එතකොට මෙන්න මෙයාලා හඳුන්වන්නේ. හරි. එතකොට කර්මාන්ත සංවර්ධන අමාත්‍යාංශය. එයාලා යොදා ඇති ප්‍රාග්ධනය රුපියල් මිලියන 20ට අඩුයි නම් අන්න එතකොට කුඩා ව්‍යාපාරයක් විදියට හඳුන්වනවා. සාමාන්‍යයෙන් මෙන්න මේකයි මෙන්න මේකයි මතක තියාගන්න ගොඩක් ලේසියිනේ. නිකන් අර පොඩි වචන කෑල්ලක් විතරක් වෙනස් වෙලානේ තියෙන්නේ. හරි. ඊළඟ එක තමයි ජනලේඛන හා සංඛ්‍යාලේඛන දෙපාර්තමේන්තුව. මෙයාලා කතා කරන්නේ සේවකයින් ගැන. හරි. එතකොට ස්ථිර සේවකයින් 25ට අඩුයි නම් 25ට අඩුයි නම් තමයි කුඩා ව්‍යාපාරයක් විදියට හඳුන්වන්නේ. එයාලා ග්‍රාමීය කර්මාන්ත අමාත්‍යාංශය එයාලා ස්ථිර සේවකයින් හරි ස්ථිර සේවකයින් 50ට අඩු 50ට අඩු අය තමයි එයා කුඩා ව්‍යාපාරයක් විදියට හඳුන්වන්නේ. හරි. තේරුණානේ ටික. තව එකක් ඉන්නවා අර ශ්‍රී ලංකා මහ බැංකුව. ඒක මෙතෙන්දි කතා කරන්නේ කිලෝවොට් ඇම්පියර් 50ට අඩු. හරි. ඔන්න ඕ ටික තමයි. සාමාන්‍යයෙන් ඕ ටික මතක තියාගන්න පුළුවන් එකම නම්නේ තියෙන්නේ. මෙතන මේ සංවර්ධන තාක්ෂණික වෙනස් වෙලා. මේ මෙතනක් තියෙනවනේ සංවර්ධන කෑල්ල, කර්මාන්ත කෑල්ල තියෙනවා.
කර්මාන්ත කියන්නේ කාර්මිකමයි. හරි. කාර්මික සංවර්ධන. නැත්නම් කර්මාන්ත සංවර්ධන අමාත්‍යාංශය. ඊට පස්සේ මෙතනත් ග්‍රාමීය කර්මාන්ත අමාත්‍යාංශය. ග්‍රාමීය කර්මාන්තනේ වෙලා තියෙන්නේ. දෙකම අමාත්‍යාංශනේ. මේක ග්‍රාමීය කර්මාන්ත, මේක කර්මාන්ත සංවර්ධන. මේක විතරයි පොඩ්ඩක් වෙනස්. ජනලේඛන හා සංඛ්‍යා ලේඛන දෙපාර්තමේන්තුව. හරි. එච්චරයි. දාගන්න මේක. හරිනේ එහෙනම්. ඊළඟ එක. 36නේ. 36 අයන්න. නිශ්චිත ඉලක්ක ළඟා කර ගැනීමට සේවකයන් උද්දීපනය කිරීමේ ක්‍රියාවලිය. උද්දීපනය කරනවා කියලා කියන්නේ දැන් මෙතන කතා කරන්නේ අර මෙහෙවීම පැත්තක මෙහෙවීම කොටසක් මෙහෙවීමේ අණු තුනක් තියෙනවා. අන්න ඒ තුනේ එකක්. ඒ කියන්නේ උද්දීපනයක් කියලා කියන්නේ අභිප්‍රේරණයක්නේ. හරි. එතකොට ඒක ඉන්නේ ආයන්න ආයතනයක තීරණ ගැනීමේ බලය ඉහළ කළමනාකරණය සතු වේ නම් එවැනි තත්ත්වයක් හිස්තැනක් ලෙසද තීරණ ගැනීමේ බලය පහළ කළමනාකරණය මට්ටම දක්වා ව්‍යාප්ත කොට තිබේ නම් හිස්තැනක් ලෙස හැඳින්වේ. මොකක්ද දෙන්න ඕන පළවෙනි එකට? ඉහළ කළමනාකාරීත්වය දක්වා යනවා කියලා කියන්නේ මධ්‍යගතකරණයනේ. හරි. එතකොට පහළ කළමනාකාරීත්වය මට්ටම දක්වා ව්‍යාප්ත කොට තියෙනවා නම් ඒක විමධ්‍යගතකරණය. හරි. ඊළඟ එක 37 කාර්යක්ෂම හා සඵලදායක කළමනාකරුවෙකු සතු දැනුම හිස්තැන හා හිස්තැන යන මූලික සුදුසුකම් තිබිය යුතුය. දැනුම තව මොනවද තියෙනවද? දැනුම, කුසලතා, ආකල්ප. හරි. කළමනාකරන පාඩමේ ඕක තියෙන්නේ. සංවිධානයක ඉහළ සිට පහළට හිස්තැනක් ගමන් කරන අතර පහළ සිට ඉහළට හිස්තැනක් ගමන් කරනු ලබයි. ඉහළ සිට පහළට ගමන් කරන්නේ බලතල. හරි. එතකොට පහළ සිට ඉහළට ගමන් කරන්නේ වගකීම. හරි. සංවිධානයක ඉහළ සිට පහළට එන්නේ බලතල. පහළ සිට ඉහළට යන්නේ වගකීම නෙවෙයි. සෝරි. වගවීම. හරි. පහළ සිට මොකද්ද? ඉහළ සිට පහළට එන්නේ බලතල. පහළ සිට ඉහළට යන්නේ වගවීම. හරි. 38 ව්‍යාපාර සැලැස්මක් තුළින් ආකර්ෂණය කර ගැනීමට අපේක්ෂා කරන පාර්ශව ලෙස කළමනාකරුවන් හිස්තැනක් දැක්විය හැකිය. මොනවද ඔතෙන්ට එන්නේ? ඔතෙන්ට එන්නේ සම්පත්දායකිනුයි බැංකු හා මුල්‍ය ආයතනයි සැපයුම් කරුවනනේ. ඔන්න ඔය තුනනේ එන්නේ. හරි. ඊළඟ එක 39 මේක නම් ලේසි. ෂදුවත විශ්ලේෂණයේදී ව්‍යාපාර පරිසරය තුළින් හඳුනා ගැනීමේදී අභ්‍යන්තර පරිසරය මගින් හිස්තැනක් හඳුනා මොනවද? ශක්තියන් හා දුර්වලතා. ඊට පස්සේ හඳුනා ගන්න අතර බාහිර පරිසරයෙන් අවස්ථා හා තර්ජන හිස්තැනට එන එක හඳුනා ගනී. 40 සංනිවේදන මාධ්‍ය. අර කොටස් තුන අහන්නේ සංනිවේදන මාධ්‍ය, වාචික මාධ්‍ය පළවෙනි එක, දෙවෙනි එක ලිඛිත මාධ්‍ය, තුන්වෙනි එක සංඥා හා සංකේත. ලිඛිත කියලා ව්‍යංග කියලා කියන්න එපා. ගොඩක් අයට ඕකනේ කියවෙන්නේ. සංඥා හා සංකේත එන්නේ. හරි. හරි. ඊළඟ එක නැවත විකිණීම සඳහා භාණ්ඩ අලෙවි කරන්නන් හිස්තැනක් වන අතර නැවත විකිණීමට භාණ්ඩ අලෙවි කරන්නයි. හරි. හිස්තැනක් දීලා භාණ්ඩ අලෙවි කරන්නන් සිල්වර වෙළඳුන් වේ. නැවත විකිණීම සඳහා භාණ්ඩ අලෙවි කරනවා කියලා කියන්නේ ඒක තොග වෙළඳාමනේ. හරි. තොග වෙළඳුන් තමයි ඒ ඉන්නේ. අනිත් එක හිස්තැනක් භාණ්ඩ අලෙවි කරන්න සිල්වර වෙළඳන් වේ. ඔතෙන්ට එන්න ඕන අවසන් පරිභෝජනය හරි අවසන් පාරිභෝගිකය හරි. සාමාන්‍යයෙන් ළමයි ඔය දෙකම ලියනවනේ. අවසන් පරිභෝජනය හරි අවසන් පාරිභෝගිකය හරි. හරි. එහෙනම් 40 වෙනකන් ඉවරයි. ඊට පස්සේ තියෙන්නේ කෙටි උත්තර ටිකනේ. 41 ඉඳන් 50 වෙනකන්. හරි. හරිනේ එහෙනම්. 41 සංනිවේදන ක්‍රමය සාර්ථකව සිදු කිරීමට අවශ්‍ය මූලිකාංග 4ක්. සංනිවේදනයේ මූලිකාංග ගැනනේ අහන්නේ. එතකොට පළවෙනි එකට එන්න ඕනේ. ඔය හතරට එන්න ඕන. අර සංනිවේදනයේ මූලිකාංග සෙට් එකෙන් හතරන්නේ. යවන්නා,
පණිවිඩය, ලබන්න, මාධ්‍ය, ප්‍රතිචාරය, ප්‍රතිපෝෂණය ඔන්න ඕවනේ. හරි. 42 1890 හවුල් ව්‍යාපාර ආඥා පනතේ 24 වන වගන්තියේ දක්වා ඇති ආකාරයට කටයුතු කිරීමට හවුල්කරුවන් හට නීතිමය ඉඩක් සලසා ඇත. එහි සඳහන් වගන්ති 4ක්. අර සාමාන්‍යයෙන් හවුල්කරුවන් අතර යම් කිවිසුමක් නැත්නම් 1890 හවුල් ව්‍යාපාර ආඥා පනත අනුවනේ කටයුතු කරන්නේ. එතකොට ඒකේ තියෙන වගන්ති ටිකනේ මේ අහන්නේ. ඒකේ තියෙන සෙට් එකනේ. එතකොට සාමාන්‍යයෙන් හවුල්කරුවන් 4ක්. එතකොට එතෙන්ට එන්නේ සාමාන්‍යයෙන් සෙට් එකක්ම දීලා තියෙනවානේ. හවුල්කරුවන් ඒගොල්ලෝ අතර ප්‍රාග්ධනය. සාමාන්‍යයෙන් අර ඔයාලා ගණන් හදනනේ හවුල් ව්‍යාපාර ගණන් 2.91 1.91 කොහොමනේ බෙදලා තියෙන්නේ. එතකොට මෙතෙන්දී හවුල්කරුවන් අතර ප්‍රාග්ධනය සමානව බෙදලා යන්න ඕන. ඊළඟ එක හවුල්කරුවන් අට වැටුපක් හිමි වෙන්නේ නැහැ. එයාලා සපන සේවාව වෙනුවෙන් වැටුපක් හිමි වෙන්නේ නැහැ. හරි. ඊළඟ එක තමයි ලාභාලාභද සමානව බෙදලා යන්න ඕන. හරි. ඊළඟ එක තමයි ප්‍රාග්ධන පොලි හිමි නොවීම. හරි. තව එකක් තියෙනවා එයාලා සපයන අමතර ප්‍රාග්ධනය තියෙනවානේ. ඔය අමතර ප්‍රාග්ධනය සැපුවාම 100%ක කියන්නේ අමතර ප්‍රාග්ධනය කියලා කියන්නේ අර එයාලා සපයන ප්‍රාග්ධනයට අමතරව සපයන ප්‍රාග්ධන. ඒතකොට එතෙන්ට එයාලට 100%ක ප්‍රාග්ධන පොලියක් හිමි වෙනවා. අර මෙතින්දි කිව්වේ අර මුලින් සපයපු ප්‍රාග්ධනයට ප්‍රාග්ධන පොලිය හිමි වෙන්නේ නැහැ කියලා. හරි. ඔන්න ඔය සෙට් එකෙන් 4ක් ලියන්න තියෙන්නේ. හරි. 43 ආචාර ධර්ම සංග්‍රහය මගින් ව්‍යාපාරයක් අපේක්ෂා කරන ප්‍රතිලාභ 4ක්. ව්‍යාපාරයක් අපේක්ෂා කරන ප්‍රතිලාභ 4ක් මෙතෙන්දී අහන්නේ. එතකොට මෙයාලා ලාභය ඉහළ ලංවා ගැනීමට අපේක්ෂා කරනවා. අනිත් පැත්තෙන් සේවකයනුයි ගනුදෙනු කරුවන් කියන පාරිභෝගිකයන් ව්‍යාපාරයට අද්දවා ගැනීමට අපේක්ෂා කරනවා. ඊළඟට ඕ දෙකනේ අපේක්ෂා කරන්නේ. ඊට පස්සේ මෙයාලා ඕ දේවල් කරලා තව තරගයට සාර්ථකව මුහුණ දීමට අපේක්ෂා කරනවා. හරි. ඒවනේ යාළගේ ප්‍රතිලාභ අපේක්ෂා කරන ඒවා. ඊට පස්සේ ඒ වගේම ව්‍යාපාරයේ කීර්ති නාමයද ඉහළ නංවා ගැනීමට මෙයාලා අපේක්ෂා කරනවා. හරි. සාමාන්‍යයෙන් ඒව නම් හිතලා ලියන්න පුළුවන්. හරි. දැන් කොහොමද 41 ඉඳන් 50 වෙනකන් තියෙන උත්තර වලින් ගොඩක් මේවා හිතලා ලියන්න පුළුවන් ඒවා තියෙන්නේ. හරි. ඊළඟ එක 44 ලංකාව තුළ සමුපකාර ව්‍යාපාර අසාර්ථක වීමට බලපෑ හේතු 4ක් අහන්නේ. සාමාන්‍යයෙන් ලංකාවේ ඕක වෙන්න හේතු තමයි පළවෙනි එක කළමනාකරණයේ දුර්වලතා පැවතීම. හරි. ඊට පස්සේ කළමනාකරණය ඉහළ කළමනාකාරීත්වය සඳහා අදක්ෂ පුද්ගලයෙක්, ඒ කියන්නේ සුදුසුකම් නැති පුද්ගලයෙක් පත් කිරීම. අනිත් එක ප්‍රාග්ධනය සපයා ගැනීමේ දුර්වලතා පැවතීම. ඕක තුන්වෙනි එක. හරි. ඊට පස්සේ ඒකේ ඉන්න සමාජික ප්‍රමාණය අඩුවීම. හරි. ඔන්න ඕක ටිකනේ තියෙන්නේ. තව සෙට් එකක් තියෙනවා. හරි. ඊළඟට 45 ව්‍යවසායකත්ව කුසලතා 4 ලියන්න. 4ක් නේ තියෙන්නේ. නායකත්ව කුසලතා, අනිත් එක අන්තර්පුද්ගල කුසලතා, ඊට පස්සේ sannivedana කුසලතා, මූලික කළමනාකරණ කුසලතා. ඔන්න ඔය 4නේ තියෙන්නේ. හරි. ඊළඟට 46 හොඳ ප්‍රවාහන ක්‍රමයක තිබිය යුතු ගුණාංග 4ක්. මොනවද? ඔක ප්‍රවාහනයේ පාඩමේනේ තියෙන. එතකොට මුලින්ම තියෙන්න ඕන පිරිවැයවම වෙන්න ඕන. හරි. ඒ වගේම ප්‍රමිතියක් තියෙන්න ඕන. ප්‍රමිතිය ඒ කියන්නේ ප්‍රවාහනයේදී ඒ වාහනවල ප්‍රමිතියක් තියෙන්න ඕන. ඊට පස්සේ නෛතික බලපෑම අවම වෙන්න ඕන. හරි. නෛතික බලපෑම අවම වෙන්න ඕන. ඊට පස්සේ ඒ වගේම සුරක්ෂිතතාවය හිතන්න ඕන. ඒ වගේම ධාරිතාවය ගැන හිතන්න ඕන. වේගය. ඔන්න ඕක තමයි තියෙන්න ඕන ගුණාංග. හරි. 47 කුඩා ව්‍යාපාරයක් සාර්ථක වීමට නම් අනිවාර්යෙන් සපුරාගත යුතු කොන්දේසි 4ක් ලියන්න. කොන්දේසි සෙට් එකක් තියෙනවානේ. පළවෙනි එක තමයි දක්ෂ කළමනාකරුවන් බඳවගෙන ව්‍යාපාරය පවත්වාගෙන යන්න පුළුවන්. ඒ වගේම රාජ්‍ය ආයතන වලින් සහාය ලබා ගන්න පුළුවන්. මොකකටද? අලෙවි කරන්න, භාණ්ඩ අලෙවි කරන්න, භාණ්ඩ ප්‍රවර්ධනය කරන්න ඔන්න ඔය දේවල් වලට. ඊට පස්සේ නව තාක්ෂණය යොදා ගන්න පුළුවන්. ඔන්න ඔය දේවල් කරන්න පුළුවන්. ඊට පස්සේ ඊට පස්සේ ව්‍යාපාර කටයුතු තියෙනවානේ. ව්‍යාපාර කටයුතු හරියට සැලසුම් කරන්න පුළුවන්. කොහොමද අපි ව්‍යාපාර කටයුත්තක් කරන්නේ? අන්නේ දේවල්. හරි. ඊළඟට 48
බැංකු ණයක් ලබා ගැනීමේදී මුල්‍ය ආයතනයක මූලිකවම සලකා බලන සාධක 4ක් ලියන්න. මුල්‍ය ආයතනයක් නෙමෙයි හරි. අපි බැංකු ණයක් ගන්නකොට අපි ගිහිල්ලා ඒ ආයතනේ මොනවද බලන්නේ කියලා මේ අහන්නේ. එතන පොඩ්ඩක් මිස්ටේක් එකක් කළා. ඊට පස්සේ ඒව මොනවද බලන්නේ? පිරිවැය බලනවා. දෙවෙනි එක තමයි ලබා දෙන ණය මුදල් ප්‍රමාණය ගැන බලනවා. ණය මුදල් ලබා දෙන්න ගතවන කාලය බලනවා. ඊට පස්සේ අපසුරුකුම්පත්, ඉල්ලන අපසුරුකුම්පත් බලනවා. හරි. ඔන්න වගේ දේවල්නේ බලන්නේ. හරිනේ. 49. ව්‍යවසායකයා හා කළමනාකරුවා අතර පවතින වෙනස්කම් දෙකක් ලියන්න. පළවෙනි එක්කෙනා ව්‍යවසායකයා කියන්නේ අලුත් දෙයක් කරන එක්කෙනා. එහෙනම් එයා නව ව්‍යාපාර ආරම්භ කරන එක්කෙනා. කළමනාකරුවෙක් කියන්නේ ආරම්භ කරපු ව්‍යාපාරය කළමනා කියන පාලනය කරන එක්කෙනෙක්. හරි. ඒ වගේම ව්‍යවසායකයා කියලා කියන්නේ අවදානම් දරන එක්කෙනෙක්. හරි. කළමනාකරුවා එසේ නෙමෙයි. හරි. ඊට පස්සේ 50 ශ්‍රී ලංකාවේ ණය ශ්‍රේණිගත කිරීම පිළිබඳ කටයුතු කරන ආයතන 3ක් ලියන්න. ආයතන 3ක්නේ අහන්නේ. එතකොට ඉන්නවා ICRA ලංකා ලිමිටඩ් ඉන්නවා. ඊට පස්සේ ලංකා රේටිං ඒජන්සි ඉන්නවා. LRA. හරිද? ඊට පස්සේ ඉන්නවා Fitch Rating කියලා එකක් ඉන්නේ. අන්න එයාලා ඉන්නවා. Fitch Rating ලංකා ලිමිටඩ්. ඔන්න ඔතන ඉන්නවා. තව ඉන්නවා මතකම විදියට SCE කියන්නේ අන්න ඒ ආයතනයක් ඉන්නවා. හරි. මම ඒක ඔයාලට බලලා කියන්නම්. හරි. දැන් ඔච්චරයිනේ කතා කරන්න තියෙන්නේ. දැන් අපි පළවෙනි පේපරේ සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි. එතකොට එකේ ඉඳන් 30ට එද්දී අපි එකේ ඉඳන් 30 වෙනකම් සාමාන්‍යයෙන් වැඩිම වුණොත් ප්‍රශ්න දෙකක වගේ විතරයි මේ ඔය ලියන්න නැතුව කතා උත්තරේ විතරක් කියන්නේ නැත්තේ. හරි. දෙකක් හෝ තුනක්. අනිත් හැම එකම අපි ඒ අවට ගැන කතා කරානේ. එතකොට අදාළ කරුණු එහෙම කතා කරන්නේ. ඒක 31 ඉඳන් 50 වෙනකම් කරේ අර නිර්වචනය ලියලා එතකොට නිර්වචනයෙන් එන්න පුළුවන් කියලා හිතන්න මෙන්න මේ වගේ ඒරියා අඳින එක කරේ. ඊට පස්සේ ඉතුරු ටිකට මෙන්න මේ වගේ මෙහෙම ඇඳක කරේ. ඒකට ඔයා පොඩි මාක් එකක් දාලා තියාගන්න ඕන. ඊට පස්සේ 41 ඉඳන් 50 වෙනකන් නිශ්චිත උත්තරෙන් ලියන්නේ. සාමාන්‍යයෙන් 31 ඉඳන් 50 වෙනකම්ම තියෙන ටික 1 ඉඳන් 30 වෙනකන් තියෙන ටික ඇතුලේ කතා වෙනවා. හරි. ඒ හින්දා ලොකු අවුලක් වෙන්නේ නැහැ එතන. එහෙම තමයි හදලා තියෙන්නේ. හරි. ඊළඟට දැන් 31 සෝරි 1 ඉඳන් 31 30 වෙනකම් කරද්දී දැන් මම කියද්දී ලියා ගන්න බැරි වෙච්ච අය හිටියනම් මට කියන්න මම හදලා තියෙන විවරණේ. දැන් ඔයාලට මම කිව්ව දේ මම අතින් ලියලා තියෙන්නේ. ඒක PDF එකක් නම් ටයිප් කරපු එකක් නම් නෙමෙයි තියෙන්නේ. මම අතින් ලියපු එකක් තියෙන්නේ. සමහර තැන් ගොඩක් කෙටියෙන් ලියලා තියෙන්නේ. එහෙම වුණොත් මම ඔයාලට ඒ තැන් ආයෙ කියන්නම්. ලියා ගන්න බැරි වුණ කෙනෙක් විතරක් හිටියොත් මට කියන්න මම ඒක දෙන්නම්. හරි. හරි එහෙනම්